පළවෙනි ප්‍රශ්නේ අපි ඔව්. හඳුන්නේ ගරු ස්වාමින් වහන්සේ මීට ඉහත දිනකදී අවිද්‍යාව සහ දෘෂ්ටි අතර වෙනස පැහැදිලි කරන ලෙස අපි ප්‍රශ්නයක් ඉදිරිපත් කළෙමු. එදින ඔබ වහන්සේ විසින් අවිද්‍යාව යන්න මනා ලෙස පහදා දුන්නා. එහෙත් දෘෂ්ටිය යනු කුමක්දයි පහදා දීමට අවශ්‍ය ඉඩකඩ මදු නිසා එය පහදා දීමට නොහැකි වුණා. ඒ නිසා දෘෂ්ටිය යනු කුමක්දයි පහදා දෙනමින් කරුණාවෙන් ඉල්ලා සිටිමි. හොඳයි මේ ප්‍රශ්නේ ඇහෙන්න ඇති පින්වත් පිරිසට අවිද්‍යාවයි දෘෂ්ටියයි කියන මේ වචන දෙක පිළිබඳ මීට ඉස්සෙල්ලා ප්‍රශ්නයක් නගලා තිබුණා. අවිද්‍යාව කියන්නේ කුමක්ද කියන කාරණේ පිළිබඳව හොඳින් විග්‍රහයක් කළා. ඒතර දෘෂ්ටිය කියන වචනේ තමයි අපිට විග්‍රහ කරගන්න තිබුණේ. අපොඩ්ඩක් මතක් කරලා දෙනවා නම් අවිද්‍යාව කියනකොට අවිද්‍යාව කියලා සදාතනිකව පවතින ඒකාකාර දෙයක් අවිද්‍යාව කියලා නෑ කියලා අපි දා විග්‍රහ කළා. අවිද්‍යාව කියන්නේ හේතුඵලයක්. ඒ මොහොතේදී හටගන්න අවිද්‍යාවෙන් තමයි ඒ මොහොතේදී ක්‍රියාත්මක වෙන්නේ. එතකොට යම්කිසි අවිද්‍යාවේ ක්‍රියාත්මක වීමේ ආකාරයි. ඒ මොහොතේ හටගන්න අවිද්‍යාව නිසායි ඒ මොහොතේදී අදහස් ඊට අනුකූල වෙන්නේ. එතකොට ඒ අවිද්‍යාවේ ස්වභාවය ඒ ආකාර වෙනවා. ඒ නිසාම තමයි අවිද්‍යාව දුරු කරන්න පුළුවන්. එතකොට යම්කිසි අවස්ථාවකදී යමෙක් සෝතාපන්න ඵලයටපත් වෙනකොට සතර අපා ගත වීමට හේතුකාරක වෙන අවිද්‍යාව මට්ටම සමුච්ඡේද ප්‍රහාණය වෙලා සහ මුලින් කෙලවර වෙනවා. අනුසේ වශයෙන් බිඳෙනවා. එතකොට ඒ වගේම අවිද්‍යානුසේ කොටසක් බිඳෙනවා. අනාගාමී ඵලයටපත් වෙන සකෘදාගාමී ඵලයේ තුනී වෙලා අනාගාමී ඵලයටපත් වෙනකොට කාමරාග ව්‍යාපාද කියන මේ දෙකට හේතුකාරක වෙන අවිද්‍යාව බිඳෙනවා. නැත්නම් අනුසයත් සමග ප්‍රහාණය වෙනවා. කාමරාගානුසය, පටිඝානුසය කියන දෙක. අරිහත් ඵලයටපත් වෙනකොට තමයි මානානුසය කෙලවර වෙන්නේ ඉවරට. අවිද්‍යානුසය. ওই දෙක ඉර වෙනවා. අවිද්‍යාව පොඩ්ඩක්වත් නැතුව කෙලවර වෙන්නේ අරිහත් ඵලයටපත් වෙනකොට. එන අවිද්‍යාව ගැන එකක් නෙමෙයි විග්‍රහ කරලා දුන්නා. ඒ මොහොතේදී තමන් ළඟ ඇතිවෙනා වූ චතුරාර්ය සත්‍ය නැමේ සිව්සක් නොදැනීම. දුක්ඛාර සත්‍ය, දුක්ඛ සමුදාය සත්‍ය, දුක්ඛ නිරෝධාර සත්‍ය, දුක්ඛ නිරෝධගාමී ප්‍රතිපදා ආර්ය සත්‍ය පිළිබඳව යථාර්ථවත් නොදැනීම අවිද්‍යාව කියලා. දුක්ඛේ අඥානං, දුක්ඛ සමුදය අඥානං, දුක්ඛ නිරෝධේ අඥානං, දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාය අඥානං අයං උච්චති අවිද්‍යාව කියලා විග්‍රහ කරනවා. ඒතකොට මේ ආකාරයෙන් අවිද්‍යාව කිව්වේ දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳව දන්නේ නැහැ. සම්පූර්ණ දැනීමක් නැහැ කියන එකයි. දැන් මෙතෙන්දී දකින්න ඕන වැදගත් කාරණයක් තියෙනවා. ඒතකොට දුක පිළිබඳව දන්නවා කිව්වහම කාරණා දෙකක්. එකක් තමයි මිත්‍යා දෘෂ්ටියේ වැහිලා තියෙන මට්ටම අහක් වුණාම. දහම් ඇස පහළ වුණාම. මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව දර්ශනීය පහළ වෙනවා. ධම්මචක්කෝ මුදපාදි වශයෙන් කියනවා. හැබැයි මේ සිව්සත් දැක්කා කිව්වට ඒකේ දැකීම එකක්. ඒතකොට මේ දැකීමේදී පූර්ණවන්නා වූ දෙයක් තියෙන අත්දැකීම. දැකපු දේ අත්දකින්න ඕනේ. අත්දැක්කම තමයි ඒකේ පූර්ණත්වය ලැබෙන්නේ. සෝතාපන්න ඵලයේදී අරිහත්ත්වයට එනකම් අවශ්‍ය කරන්නා වූ දුරු කළ යුතු අවිද්‍යාව මේකයි කියලා දකින්න. හැබැයි ඒක අත්දකින්න ඕනේ සහ පූර්ණ වෙන්න. අන්නේ අත්දැකීම තමයි එතෙන් පටන් පූර්ණේ කරගෙන යන්නේ. ඒක සිද්ධ වෙන්නේ ප්‍රඥාවෙන්. ප්‍රඥාව යම් තරමට පහළ වුණාද අවිද්‍යාව ඒ තරමට බිඳෙනවා. එන ප්‍රඥාව හැ දුක පිළිබඳව ඥානිය පහළ වෙන්න ඕනේ. දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානං එදිලා අයං උච්චති විකවේ සම්මා දිට්ඨිය කියලා. සම්මා දිට්ඨිය ඥාන හතරට පෙන්නනවා. ඒ දුක්ඛේ අඥානං කිව්වහම අවිද්‍යාව. දුක්ඛේ ඥානං කිව්වහම සම්මා දිට්ඨිය. දැන් වැදගත් දෙයක් තියෙනවා. අවිද්‍යාව දුරු කරන්න දුක්ඛේ ඥානං ඕනේ. ඒ ඥාණයෙන් නැතිලා බෑ. ඥානං උදපාදි වුණාට පස්සේ තවත් කාරණා තුනක් තියෙනවා. පඤ්ඤා උදපාදි වෙන්න ඕනේ, විද්‍යා උදපාදි වෙන්න ඕනේ, ආලෝක උදපාදි වෙන්න ඕනේ.
මේක පෙරට වචන තිබුණාට එකින් එක පොඩි පොඩි අදහස් ගැඹුරුයි. චක්කෝ උදපාදි ඥානං උදපාදි. කාරණා දෙකක් එනවා. දහම් ඇස පහළ වුණාම සෝතාපන්න ඵලයේදී චක්කෝ උදපාදි වෙනවා. එතකොට ඥානං උදපාදි වෙනකොට තව පොඩ්ඩක් එහාට එනවා. ඒ ඥානිය දැකලා හිටන් ඥාන ගෝචර වෙනවා. Tamante දැනෙන්න පටන් ගන්නවා. හොඳට තේරෙනවා වැටහෙනවා. ඒ ප්‍රකාරයේ දකින්න නම් ඒක අත්දකින්න ඕනේ. යම් කිසි දුකක අත්දැකීමක් තියෙනවා නම් දුක පිළිබඳව ඥානය හොඳට පහළ වෙනවා. ඒ අත්දැකීම ආවට පස්සේ තමයි ප්‍රඥා උදපාදී වෙන්නේ. අන්න එතකොට මොකද්ද වෙන්නේ? විද්‍යා උදපාදී වෙනවා ඊළඟට. විද්‍යා උදපාදී වෙනවා කියන්නේ විද්‍යා ඥානය කියලා කියන්නේ. විනිවිද දකින්න. අධ්‍යක්ෂ දේ විනිවිද අත්දකින්න පටන් ගන්නවා. ආලෝක උදපාදී කියන ආලෝකය කියලා කියන්නේ මොකද්ද? ලෝකේ යම් තැනකද එතන අඳුරුයි. ආලෝකයේ යම් තැනකද එතන අඳුරු නැහැ. ලෝකයේ නැහැ. එහෙනම් අපි ආලෝකය කියන්නේ එකක්. එතන ආලෝකය කියන්නේ තව එකක්. ලෝක සම්මතියේ ආලෝකය එකක්. ආර්යවිනී මේ කිව්ව ආලෝකේ ඊට තවත් එහාට ගිය එකක්. යම් තැනක ලෝකයේ පිළිබඳ චන්ද රාගයක් නැද්ද සහවලින් කෙලවරද? එතන ආලෝකයි. ගැඹුරු තැනක් ඔය. දැන් මේ පොඩ්ඩක් විග්‍රහ කළේ ඉස්සෙල්ලා කිව්ව විද්‍යාව පිළිබඳවත් ඒ වගේම අවිද්‍යාව පිළිබඳවත් ඒ කාරණා දෙක. දැන් අපි වෙන්නවා එකක් තව ඊළඟ දෘෂ්ටිය ගැන. මොකද්ද මේ දෘෂ්ටිය කියන්නේ? දැන් මට නම් කිසිම දෘෂ්ටිගත නැහැ කියලා කියනවා. දෘෂ්ටිගත කියන්නේ ඒකක්. දෘෂ්ටිගත වෙනවා. දෘෂ්ටිගත වෙනවා කියන එක නැති වෙනවා සෝවාන් ඵලයටපත් වෙනකොට. ඉතින් දෘෂ්ටිගත කියන්නේ ඒකක්. සක්කාය දිට්ඨිය කියන එක තමයි වචන කීපයක් පෙන්නලා තියෙනවා. දෘෂ්ටිගතං දෘෂ්ටිගත වෙනවා කියලා. දිට්ඨි ගහනම් දෘෂ්ටියෙන් ග්‍රහණය කරගන්න. ඒ තව එකක්. දිට්ඨි කාන්තාරෝ දෘෂ්ටි කතරක් දැවෙනවා පිච්චෙනවා. එතන ගියාම දෘෂ්ටි විප්පන්දිත්තා දෘෂ්ටියෙන් කම්පණයටපත් වෙනවා කම්පා වෙනවා. දෘෂ්ටි විසූතිකා ඒක ඇනෙනවා. හරියට උලක් වාගේ. විශේෂයෙන්ම සියුම් වේ අති සියුම් උලක් වාගේ. ගෑවිච්ච තැන ඇනෙනවා. අන්න එහෙම ස්වභාවයක් තියෙන එකක් තියෙනවා මේ සක්කාය දිට්ඨිය කියන වචනේ. මෙන්න මේක තමයි සෝවාන් ඵලයටපත් වෙනු නැති වෙන දෘෂ්ටිය. දැන් උග දෙනෙට හිතෙනවා සියලු දෘෂ්ටි ඉවරයි හින්දා මට කිසිම මෙහෙම මිත්‍යා දෘෂ්ටියක් නැහැ කියන. ඔය මිත්‍යා දිට්ඨි කියන වචනේ අරගත්තට ගැඹුරු හරියක් තියෙනවා. මිත්‍යා දිට්ඨියේ වරවත් කොටසක් තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. මේ සෝවාන් වුණාට පස්සේ කිසිම මිත්‍යා දෘෂ්ටියක් නැහැ කියලා ගත්තොත් එහෙම. අන්න එතන දෘෂ්ටි තෝරාගත්තේ නැතුවම තියෙන අනුපාඩුව. අපි සම්මතියෙන් අරගෙන ඉනවා. වචන ටිකක් ඒ වචන ටික භාවිතා කරනවා මිසක් විමර්ශනය කරන්නේ නැහැ. ඒකයි ඒ කාරණේ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දෘෂ්ටානුගතිය කියලා වචනයක්. යම් කිසි යහපත් කෙනෙක් නැත්නම් භික්ෂුන් වහන්සේ නමක් හරියාකාරව ධර්ම මාර්ගය අනුගමනය කරගෙන යනකොට ඒ ඇසුරු කරන පිරිස දෘෂ්ටානුගතියටපත් වෙනවා. ඒ දෘෂ්ටියට අනුගත වෙනවා. එහෙනම් මේ දෘෂ්ටි කියන වචනේ කියනකොට ඒ දෘෂ්ටි කියන්නේ මිත්‍යා දෘෂ්ටියමයි කියලා ගත්තොත් වැරදි. මොකද මිත්‍යා දිට්ඨිය වගේම සම්මා දිට්ඨිය දිට්ඨියක් නේ. ඒක දෘෂ්ටියක්. සම්‍යක් දෘෂ්ටි කියලා කියනවා. ඔක්කොම සංස්කෘත පටලවලා තියෙන ඉඳයි අද අත්හැරලත් බෑ. ඒව ගන්නත් එපා කියලා තියෙන. නමුත් ඉතින් අද ඔක්කොම භාවිතා කරන තියෙන දෘෂ්ටි ඔය වචන ඔක්කොම එහෙමයි. අපේ වචනේ දිටු. දිට්ඨි කියන්නේ පාලි. දෘෂ්ටි තමයි කියන්න වෙන්නේ. නැත්නම් තේරෙන්නේ නැහැ. ඉන් දිට්ඨි ගතම්. දිටු ගත වෙනවා අපේ වචනේ. අපේ වචනේ කිව්වොත් තෝරගන්න අමාරුයි. දෘෂ්ටි ග්‍රහණය කිව්වහම තමයි තේරෙන්නේ සංස්කෘත කිව්වහම. එපා කිව්ව වැඩේ කරලා අපිට කරන්න දෙයක්වත් නැහැ දැන්.
අපිට ඒවත් කියන්න වෙනවා. ඉතින් මේ දෘෂ්ටිගත වෙනවා කියලා කියන්නේ මොකද්ද? එක දෙයක්. දෘෂ්ටිගතං කියන්නේ. අනේ දෘෂ්ටියටපත් වෙනවා කියලා කියනකොට. ඒතකොට ඊළාට පිටනවා මොකද්ද? දෘෂ්ටානුගතිය කියලා. වචනය. නැත්නම් දිට්ඨි අනුගත වෙනවා කියලා එකක්. ඒ තව එකක්. යම් කිසි දෘෂ්ටි කියන වචනේදී අපි කිව්වා සම්මා දිට්ඨියටපත් වෙච්ච යම් කිසි කෙනෙක්. ඒ සම්මා දිට්ඨියට අනුකූලව කියනවා නම් කරනවා නම් අන්න එතකොට ඒ ඇසුරු කරන අයටත් ඒ සම්මා දිට්ඨිගත වෙන්න හේතු වෙනවා. ඒ දෘෂ්ටානුගතියටපත් වෙනවා. වැරදි ආකල්පයෙන් කියනවා නම් කරනවා නම් මිත්‍යා දෘෂ්ටියකින් ඒ අහන පිරිස දරන පිරිසටත් ඒ දෘෂ්ටියට අනුගත වෙනවා. ඒක එතකොට වැරදි ආකල්පයකට මිත්‍යා දිට්ඨියක් වෙනවා. මේ මිත්‍යා දිට්ඨිය අධර්මයක්. සම්මා දිට්ඨිය ධර්මයක්. එතකොට මේ මිත්‍යා දිට්ඨිය අධර්මයක් කියවම සියලු අධර්ම මිත්‍යා දිට්ඨියට අයිති. ධර්ම කිව්වහම එතනත් අධර්ම ධර්ම තෝරා ගන්න ඕනේ. ලෝක සම්මතිය එකක් ආර්ය විනය තව විදියක්. ධර්මයයි අධර්මයයි. මොන ආකාරයෙන්ද කියන්නේ? නිවන් දැකීමට හේතුකාරක වන්නා වූ ධර්මයේ මේ ආර්ය විනයෙහි නැත්නම් මේ බුදු සසුනේහි ධර්ම කියලා පෙන්නනවා. ආර්ය ධර්මයේ නිවන් මඟ ධර්මයක්. ඒ වගේම ශ්‍රීසත් ධර්මයේ කියලා කොටසක් තියෙනවා. නිවන් දැකීමට උපනිශ්‍රේ වන කොටස. අපි ඒකට ධර්මයේ කියව එක අර්ථයකින්. මොකද්ද මේ ධර්ම කියන්නේ? යමක් දරණාර්ථයෙන් තමයි ධර්ම කියන්නේ. හැබැයි මේක මේ අටුවා පොත්වල නම් තියනවාද කියන්නේ දන්නේ නැහැ. ඔය විග්‍රහ කරනකොට ධර්ම කියන එක තෝරන්න වචනයක් නැහැ. ඉතින් ධර්ම කියන්නේ මොකද්ද කියලා අහපුවාම ඒකට ඔය මේ විශේෂඥ පිරිසක් විසින් ලියව පොතකට විග්‍රහ කරලා තිබුණා. ඒක ප්‍රශ්නයක් අහලා. එකම උත්තරයක්වත් හරියට දීලා තිබුණේ නැහැ කිසිම කෙනෙක්. ඉතින් අර යව භාෂෝපකාර සමාගම කහටි විශේෂ පොතක. ඉතින් ඒකෙදී මොකද මේ ධර්ම කියන්නේ මොකද්ද කියන වචනේ තෝරාගන්න බැරි වෙලා තිබුණා. මේ වචනේම අර්ථය තියෙනවා. වචනේ නිරුක්තිය දකින්න නැත්නම් ඒක කියන්න බෑ. යමකී යමක් දරනවාද? ඒ නිසා තමයි ධර්ම කියන්නේ. කෙටින්ම කියනවා. ඒක අවබෝධයට ගෝචර වෙච්ච එකක්. මේ ලෝකේ කිසිම දෙයක් හේතුවක් නැතුව පවතින්නේ නැහැ. යම්කිසි ශක්ති බලයක් උඩ දරනවා. ඒ ශක්තියෙන් දරන නිසායි සතර මහා භූතය ඊට අනුකූලව පවතින්නේ. යම් ආකාරයට හැඩතල අරගෙන පවතින්නේ. එතකොට යමක් යම් තැනක විද්‍යාමාන ඉන්නේ දරන්නේ. යම්කිසි ශක්තියක් ඇති නිසා ශක්තියක් සමගයි. ඒ ශක්තිය ගෙවෙනකොට ඒක දරන්න බෑ විදෙනවා. එහෙනම් යමක් දරනකොට ශක්තිය ඒකාන්තයෙන් ඒකට වැය වෙනවා. ශක්තියක් වැය නොවි යමක් දරන්න බෑ. මේක ධර්මයක්. මේ මූලික ධර්ම කියන වචනේ අර්ථය. ඉතින් නිවනට හේතුකාරක වෙන්නා වූ මගින් පිට යන්නේ නැති වෙන්න. ඒ නිවන් මාර්ගයට උපනිශ්‍රේ ලබා දෙමින් ඒකට හේතු වෙන යමක් දරාගත යුතුද? නැත්නම් යමක් නිසා නිවන් මාර්ග දරනවද? කැඩෙන්න විදෙන්න නැතුව ඇදෙන්න නැතුව. ප්‍රඥාව ලබා ගැනීමට අවශ්‍ය කරන ක්‍රමේ දරනවාද? ඒ ප්‍රඥාව පහළ වෙන්නේ ඒ දරපු දේ නිසා. ඒ දැරීම උඩයි. මෙන්න මේ බුද්ධ ධර්මයේ ඒ ආකාරයෙන් ඇති වෙනවා. මේ සත්‍ය අවබෝධයේ මූල කරගෙන සත්‍ය අවබෝධයට හේතු වෙන්නා වූ කුමන හේතුවකින්ද යමේ සත්‍ය අවබෝධය දරනවා නම් දරලා තියෙන්නේ? අන්න ඒකට හේතුකාරක වන්නා වූ යම් දහමක් තියෙනවා. ඒකට හේතු වෙන්නා වූ යම් කිසි ආකාරයේ වැඩ පිළිලක් තියෙනවා. ඒ වග නිසා තමයි එටිය දරන්නේ. ආර්ය මාර්ගය තුලින් දරලා හිටන් ඵලිය ලබනවා. නැත්නම් ඵලිය ලැබෙන්නේ නැහැ. එතන මෙන්න මේ ධර්ම එකක්. එහෙනම් ධර්ම කියන්නේ පොදු වචනයක් දරනවා. සත් ධර්ම අසත් ධර්ම. ධර්ම කියන එක දෙකේම කියවු. සත් කියන එකටත් කියනවා අසත් කියන එකටත් කියවු. එහෙනම් මේ දරන නිසායි ධර්ම කියන්නේ. සත් දේවල් දරන නිසා සත් ධර්ම කියනවා.
අසත් දේවල් දරන නිසා අසත් ධර්ම කියනවා. සත් කියන වචනේත් විවිධ අර්ථ තියෙනවා. ඔය වචන හුඟා හැම එකම අර්ථ විවිධයි. යහපත් දේ අත් කර ගන්නවා. සුවේ ලැබෙන දේ අත් කර ගන්නවා. ඒක සත් වෙනවා. මේක. ලෝකෝත්තර වශයෙන් බැලුවොත් නිවන් සුවේ ලබා දෙන දේ අත් කරගත්තහම ඒ අර්ථයෙන් සත් වෙනවා. අවිද්‍යාවෙන් ගත නිගමන යන ලෝකේ නිගමන යන ලෞකිකත්වයෙන් බැලුවොත් සුවයි සුවයි කියලා ගත්ත පංචකාමී අත් කරගත්තාම සත් වෙනවා. ඊයයි තමයි ලෝකෙට ඇලිච්ච සත්ව. එතකොට සත්‍ය අවබෝධයේ සුවයි සුවයි කියලා ඒක අත් කරගත්තාම ඒ සුවේ අත් කරගත්ත කට්ටිය බෝධිසත්ව වෙනවා. බෝසත් වෙනවා. සත් කියන්නේ පොදු වචනයක්. මෙන්න මේ විදිහට තමයි වචන එන්නේ. ඒතරයි මොකටද මේ අරගන්නේ? මේ සත් කියන දේවල් අපි දකින්න ඕන ඒ විදිහට. අන්න ඒ වගේ අපි යම් කිසි විදිහක සත් ධර්මයක් ගත්තා. කුමද්ද කියන්නේ? ආර්ය විනී සත් ධර්මයේ කියන්නේ නිවන් සුවය අත් කර ගැනීමට දරන්න ඕන එක. දරන්න ඕන දේ. සත් ධර්ම. වචන නිරුක්තිගතම හොදවල අදහස් පැහැදිලි වෙනවා. යමෙකුට නිවන් සුවය අත් කර ගන්න ඕන නම් මොනවද දරන්න ඕනේ? අන්න ඒවා සත් ධර්මයි. ඔක්කොම කැටි වුණා. ඒකට විරුද්ධ දේවල් අසත් ධර්ම. ඒක වෙනස ඕකයි. ඒ දැරිය යුතු දේවල් තියෙනවා අපි ධර්ම කියලා කිව්වා. දැන් දෘෂ්ටිය කිව්වේ මොකක්ද? දැන් මේ එකින් එකට ආවේ අපි ඔය ටික විග්‍රහ කරලා ගන්න. යම් කිසි දැකීමක් තියෙන්න ඕනේ. ඉස්සෙල්ලාම දකින්න. ඒ දකින්න දෙයට අපි දෘෂ්ටි කිව්වා. ඇහෙන් දකින්න එකත් එක දෘෂ්ටියක්. ඒක ලෝක සම්මතියෙන් කියන දෘෂ්ටිය. ඒ දෘෂ්ටිගත වීම එකක්. ඒකයි මේ දෘෂ්ටි කියන වචනේ විවිධ අර්ථ තියෙනවා කිව්වේ. ඇහෙන් දකින්න දෘෂ්ටිය එකක්. ඒවා මේ රූප බලන්න ඇහැ පාවිච්චි කරලා කරන එක. මනස කියන්නේ ඇසක්. මස්ලී ඇස එකක්, මස ඇස එකක්, මනස එකක්. එතකොට ප්‍රඥා ඇස එකක්. ප්‍රඥා චක්කු කියලා කියනවා. අන්නේ ප්‍රඥා ඇසෙන් දකින්න ඕන දෙයක් තියෙනවා. අන්නේ දැකීමක් ගත්තාම අන්නේ දෘෂ්ටියක් තියෙනවා. ඒ තව එකක්. අවිද්‍යාවෙන් බහින ඇසක් තියෙනවා. ඒකෙන් ගත්තොත් තමයි අපි අර ලෝක පැත්තට අහු වෙන දෘෂ්ටිගතන් කියන එකට යන්නේ. සක්කාය දිට්ඨිය ගන්න. ස්වභාවය තෝරා ගන්න ඕනේ. එහෙනම් මේ දෘෂ්ටි කියන වචනේ ගත්තාමයි පොදුවේ අරගන්නවා. එක දිහා පාවිච්චි කරන කාලයක් ගත්තාට පස්සේ හිතනවා දෘෂ්ටි කියන්නේ මෙන්න මේ අදහසනේ. ඒතර අපිට අදහස් එකකට සීමා වෙනවා. එයා ඉන්නේ දෘෂ්ටියක. කිව්වොත් එහෙම. අපි එකපාර කුමිත වෙනවා. සමහර අය කුමිත වෙනවා. උඹ තමයි දෘෂ්ටි ඇත්තේ මට තමයි දෘෂ්ටි තියෙන්නේ. ඊයටම අපහාස කළා කියලා මෙහෙම හිතන්න පුළුවන්. දෘෂ්ටි කියන වචනේ ගත්තාම දැකිය යුතු දේවල් මොනවද දකින්නේ? මසැසින් දකින්න ඒවා තියෙනවා. දෘෂ්ටි. මනසින් දකින්න ඒවා තියෙනවා. තවත් දෘෂ්ටිය. දිවසින් දකින්න ඒවා තියෙනවා. ඒ තව දෘෂ්ටියක්. ප්‍රඥාවෙන් දකින්න ඒවා තියෙනවා. ඒ තවත් දෘෂ්ටියක්. සමතස කියලා එකක් තියෙනවා. ලෞතර බුදු පියාණන් වහන්සේලා දකින්න එක. ඒක තමයි උපරිමම දෘෂ්ටිය. අනාවරණ ඥානිය තියෙනවා. දෘෂ්ටියක් දකින්න ඕනේ. ලෞතර බුදු පියාණන් වහන්සේලා දෘෂ්ටියක් තියනවා කිව්වොත් අපිට බැලලා බලනවා. මේක මොනවද බල කියනවා කියලා කියන්නේ කියලා. හැබැයි අහගත්තට පස්සේ තේරෙනවා දෘෂ්ටි කිව්වත් දැකීම අතර
උපරිමම දැකීම තියෙන ලෞතර බුදුරන් වහන්සේ. උන්වහන්සේ දකින්න දැකීම කිසි කෙනෙකුට නැහැ කිව්වොත් සිනහ වෙලා පිළිගන්නවා. උන්වහන්සේට තියෙන දෘෂ්ටිය කාටවත් නැහැ කිව්වොත් එහෙම බයිනවා. මොකක් නිසාද? මේ දෘෂ්ටි කියන වචනේ දැකීමට කියන වචනයක් බව තේරුම් ගත්තේ නැති නිසා. දෘෂ්ටි කියන වචනේ කියනවාද පුරුදුලා තියෙන්නේ සක්කාය දිට්ඨි කියන වචනේ යමක් කිව්වද? ආත්ම දෘෂ්ටිය කියලා වචනයක් තියෙනවා ඒ කිව්වද? ඒක තමයි දෘෂ්ටි කියන්නේ කියලා තමයි හිතායි. ඊගො වචන හොඳට තෝරා ගන්න ඕනේ. නැත්නම් පැටලෙනවා දහම්. සක්කාය දිට්ඨි කියන්නේ දෘෂ්ටි වලින් එකක්. මිච්ඡා දිට්ඨි කියන්නේ ඒකට ආයදිලා තියෙන ඒකෙම කොටසක්. තවත් කොටසක්. ගණී භාවන කොටසයි තුනී කොටසයි වා. සම්මා දිට්ඨි කියන්නේ තවත් දෘෂ්ටියක්. එතකොට මෙයා කියන්නේ ඉතින් ඔය දකින්න ඕනේ එකින් එකට දෘෂ්ටි වල හැටි. එතකොට මේ මිච්ඡා දිට්ඨි කියන වචනේ ගත්තහම දැන් මේ මිච්ඡා දිට්ඨිය එකක්. ඒ මිච්ඡා දිට්ඨිය කියන වචනේ ගත්තාම මොනවද මිච්ඡා දෘෂ්ටිය වෙන දකින්නේ? දස වාස්තුක මිච්ඡා දිට්ඨිය කියලා කියනවා ඒකත් දෘෂ්ටිය. හැබැයි සක්කාය දිට්ඨිය කියන්නේ තව එකක්. දැන් මේ දෘෂ්ටිය වචනේ තෝරා ගන්න ඕන ඒ විදිහට. දස වාස්තුක මිච්ඡා දිට්ඨිය. නත්ති දානං නත්ති ඊට්ටං නත්ති හුතං නත්ති සුගර දුක්ඛටානං කම්මානං පලං විපාකං ඔය ආදි වශයෙන් තියෙන නත්ති මාතා නත්ති පිතා නත්ති සත්තා ඕපපාතික ආදි වශයෙන් නත්ති මංගලෝකෝ නත්ති පරෝ ලෝකෝ ආදි වශයෙන් විග්‍රහයක් තියෙනවනේ 10ක් විග්‍රහ කරලා මෙන්න මේ 10ට කියනවා දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය. මේක මිත්‍යා දෘෂ්ටිය. ඉතින් දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය නැති උනායි කියලා දෘෂ්ටි ඉවර වෙන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටි තවත් එහාට මිත්‍යා දෘෂ්ටි කියලා ගත්තාම තවත් දෘෂ්ටි තියෙනවා. අවිද්‍යාව නිසා හටගන්නේ සම්මා දිට්ඨිය. විද්‍යාවෙන් සම්මා දිට්ඨිය හටගන්නේ. එන අවිද්‍යාවෙන් හටගන්න යම් තාක් දෘෂ්ටි තියෙනවා නම් වැරදි. ඒ නිසා මේ දෘෂ්ටි තෝරා ගන්න ඕනේ. එකින් එකට. සක්කාය දිට්ඨි කියන වචනේ කියනකොට සෝතාපන්න පුද්ගලයා අයි කරන දෘෂ්ටිය තෝරා ගන්න ඕනේ. මොකද්ද සක්කාය දිට්ඨි කිව්වේ? කාය කියන්නේ මොනවද? දැන් අපි දකින්න ඕනේ කාය මොනවද කියලා. ඒතරක හොඳට තෝරා ගන්න පුළුවන්. ඔය වචනේම තියෙනවා නිරුක්තිය. පදයකට නිරුක්තියක් තියෙනවා. සෑම පදයක්ම නිරුක්ති පතයක් කියලායි මෙයා විග්‍රහ කරලා තියෙන්නේ. ධර්මයේ තුල විග්‍රහ කරනවා සෑම පදයක්ම නිරුක්ති පතයක්. ඒ කියන්නේ සම්පූර්ණ නිරුක්තිය. සෑම පදයකම තියෙනවා. දැන් මේක හරි වැදගත් වෙනවා. අපි නිරුක්තියක් කියලා ගන්න ගියාම මොනවද ගන්නෙ? පදේ හැදිච්ච අකුරු හැදිච්ච ඇමිනිච්ච හැටි. ඒ බමුණන්ගේ නිරුක්ති. බමුණන්ගේ වේදේ ලියන්න හදාගත්ත නිරුක්ති ඒ තියෙන්නේ. බුදු පියාණන් වහන්සේ නිරුක්ති කිව්වේ තව අර්ථයෙන්. ඔය පද අකුරු බමුණන අර්ථයෙන් නෙමෙයි. එහෙම එකක් බුද්ධ ධර්මයේ පෙන්නලා නැහැ ත්‍රිපිටකයේ තුල. බුදුරන් වහන්සේගේ නිරුක්ති තියෙනවා. පෙන්නපොතේ. ඒ නිරුක්ති නම් බුදුරන් වහන්සේ ওই පද අමුණලා කෑලි අමුණලා හිටන් හදපු නිරුක්ති එහෙම මේවා පෙන්නුවේ නැහැ. සෑම පදයක්ම නිරුක්ති පතයක් කියලා විග්‍රහ කළා. සෑම පදයකම පූර්ණ වෙච්ච නිරුක්තියක් තියෙනවා. මොකද මේ නිරුක්ති කිව්වේ? ඉතින් ඔබ තෝරා ගන්න ඕනේ. නිරුක්ති කියන වචනේ නිරුක්ති පදයක්. සෑම පදයක්ම නිරුක්ති පදයක් නම් නිරුක්ති කියන වචනේ නිරුක්ති පදයක්. එහෙනම් ඒකේ තියෙනවා අදහසක් ඒ වචනේ. හොඳයි නිරුක්ති කියන වචනේම විග්‍රහ කළා හිටන් නිරුක්ති පදේ පෙන්වන්න කිව්වොත් මොකද පෙන්වන්නේ? මේ පදේ හැදිච්ච හැටි අහුවාම හරියන්නේ නැහැ. හොඳට විග්‍රහ කරගන්න ඕනේ. මේ මල්ලේ තියෙන්නේ මොනවද කියලා අහපුවාම
මේක ගල්ලැහැවුලින් වියා තියෙන්නේ. මේක විවාහවල් රටේ. මේක ගාලා තියෙන පාට මේවයි. ඕවා කිව්වට හරියනවා. ඒ වගේ අපි වචනයක් අහපුවාම වචනේ හැදිච්ච හැටි කිය ඉන්නා මිසක් වචනේ අදහස කියන්නේ. නමුත් නිරුක්ති කිව්වේ මොකද? යම් කිසි වචනයකින් හඟවන අදහසට. වචනේ හැදිච්ච හැටි නෙමෙයි. ඒ බමුණන්ගේ නිරුක්ති. යා බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ ලෝකායත ශාස්ත්‍ර වලට. ලෝකායත ශාස්ත්‍ර දාලා නිවන් දකින්න බෑ කියලාත් පෙන්වනවා. මහණනි ලෝකායත ශාස්ත්‍ර දරණ කෙනෙකුට නිවන් දකින්න පුළුවන් කියලා අහන. බෑ ස්වාමීනි කියලා. නිවන් දකින්න ඕන කෙනෙක් ලෝකායත ශාස්ත්‍ර දරන්න යනවා. නෑ ස්වාමීනි කියලා. මහණනි ලෝකායත ශාස්ත්‍ර නොදැරිය යුතු යමක් දරන්නේ නම් දුකුලාය වැත්වේ කියලා විනය නීතියක් පනවලා තියෙනවා. ඊළඟ මේ බවුන පෙන්නපු පදාමුණ නේව අකුරු අමුණ නේව මොන ආයත ශාස්ත්‍රයේ ලෝකායත ශාස්ත්‍රය. එහෙනම් අපි නිරුක්ති දන්නවා කියලා රුකුවඩ කියන කට්ටියක් ඉන්නවා. පිරිසක් ඉන්නවා. ලෝකායත ශාස්ත්‍ර දාලා නිවන් දකින්න බැරි එකක් හදාගත්තා නිවන් මාර්ග වැහෙනවා. වෙලා නම් තියෙන්නේ ඒකයි. එහෙනම් බුදු පියාණන් වහන්සේ පෙන්නන නිරුක්තිය ඔයිට වඩා හරි වෙනවා. උන්වහන්සේ නිරුක්ති පෙන්නන්නේ මොනවද? එක එක පදයක් ගානේ නිරුක්තියක් තියෙනවා. සෑම පදයක්ම නිරුක්ති පදයක්, පූර්ණ නිරුක්තියක්. එන අදහසක් තියෙනවා යම් කිසි පදයකින් කියන. ඒ අදහස මතු කර ගන්න ඕනේ. ඒ පදේ මොනවද අදහසක්ද ප්‍රකාශ කළේ? අන්න ඒකයි නිරුක්ති කියන්නේ. ඒ වගුණන්ගේ පද හැදිච්ච හැටි නෙමෙයි. රාජ කියලා වචනයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ නිරුක්තියක් පෙන්නනවා. ජනතාව රංජනය කරන අර්ථයෙන් රාජ කියනවා කියනවා. පදේ බෙදන්න ගියේ නැහැ. අකුරු බෙදන්න ගියේ නැහැ. අදහස පෙන්වුවා ගැබ් වෙලා තියෙනවා. ශේත්‍රයේ අත් කරගෙන තියෙන අර්ථයෙන් ශාස්ත්‍රීය කියනවා කියලා පෙන්නනවා. පදේ නිරුක්තිය පෙන්නනවා. මනමනා ගත්තේවා බහා තබපු අලු කරපු අර්ථයෙන් බහ කරපු අර්ථයෙන් බහමන කියනවා බ්‍රාහ්මණ කියනවා කියලා කියනවා. බ්‍රාහ්මණ කියන්නේ වෙන්නේ එහෙමයි. අකුරු යමිනුවේ නැහැ. අදහස වෙන්නේ. පහත් වැඩ කරපු අර්ථයෙන් සුද්ධර කියනවා කියලා පෙන්නනවා. වෙහෙසි කටයුතු කරපු අර්ථයෙන් වෛශ්‍ය කියනවා කියලා පෙන්නනවා. දැන් මේක පෙන්වන්න අන්න නිරුක්ති පද සෑම පදයක්. ඒ පදින් එහාට යන්නේ නැහැ. ඒකෙම තියෙන අදහස කියන. එහෙනම් නිරුක්ති කියන්නේ උක්ත කාරණේ නිර්ණය වන්නේ නිරුක්ති. මොකද උක්ත කරගන්නේ? ඔසවාගත්තේ මොකද්ද? උක්තිය කිව්වේ මුල් කරගත්තේ පදේමයි. ඒකේ නිර්ණය වෙනවා කිව්වේ ඒකෙන් අදහස් කරන්නේ මොකද්ද? ඒ පදයෙන් අදහස් කරන එක තමයි නිරුක්ති කියන්නේ. යම් කිසි පදයක් කියනකොට ඒ පදෙන් දෙන අදහස. අත්ථ ධම්ම නිරුත්තාබිලාපේ ඥානං නිරුත්ති පටිසම්භිදා. මොකද විග්‍රහ කර ගන්න ඕනේ. මෙන්න මේ අර්ථය. මෙන්න මෙහෙමයි මේක දරන්නේ. මේ හේතුව. අන්න ඒක පෙන්වන්න පුළුවන් ඥානයක් තියෙනවා නම් අදහස් කරලා දෙන්න පුළුවන් ඥානයක් තියෙනවා නම්. මෙන්න මේක නිරුත්ති පටිසම්භිදා. නිරුක්ති ඥානය කිව්වේ ඒකයි. ඉතින් මේ පදේ නිරුක්තිය ගත්තේ නැත්නම් වෙන්නේ මොකද්ද? යෝ නිරුක්තිං න ජානාති. යමෙක් නිරුක්ති දන්නේ නැත්නම් ජානාති පිටකත්තය. මේ ත්‍රිපිටකයේම දැනගත්තා. පදේ විකංකී. මේ පදෙන් පදේ වෙන් කරලා හිටන් සැකාරින්න ගියා. සැකාරලා විග්‍රහ කරලා අදහස් දෙන්න ගියා. අර අදහස් ක්‍රමයේ දන්නේ නැති නිසා වනේ අන්ධ ගජෝ විය. ඇස්පේ නැති අලියෙක් ඇති කැලෑවක අතර මංගිලා ඉන්නවා වගේ.
යන්න ඉන්න පේන්නේ නැහැ. අඟ මහතයි. ඔකකම මහන් තාත්තකම වැඩි. ඒකනේ මහ අලියට උපමා කළේ. හැපෙනවා හැමතැන. අන්න එහෙම දෙයක් වෙනවා. ඉගෙන ගත්තාට අදහස දන්නේ. අදහස වැටෙන්නේ නැත්නම් ඔක වෙනවා. ඒ නිසා අපිට නිවන් දකින්න අවශ්‍ය වෙන්නේ අදහස. අදහස වැටහේවා වචනේ අමතක වේවා කියලා කාලසිරු පුත්‍රයාට ධර්ම දේශනා කරලා කාලසිරු පුත්‍රයා ධර්ම දේශනාව අවසානයේ සෝතාපන්න ඵලයටපත් වුණා කියලා දේශනාවේ තියෙනවා. අදහසයි අවශ්‍යයි. ඉතින් අපි හැමිලියෙන් බලන්න ඕනේ මේ වචනෙන් කියව අදහස මොකක්ද කියලා අදහස හොයාගන්න. එතකොට ධම්ම අවබෝධය ලැබෙනවා. ඒතර මොකක්ද අපි දැන් මේ බැලුවේ? මෙන්න මේ අදහස් කරන ඒවා හොයාගන්න මේ දිට්ඨි කියන වචනේ ගත්තාම දෘෂ්ටිය කියන්නේ මොකක්ද කියලා අපි ඔක දකින්න ඕනේ ක්‍රමයට. එකින් එක දෘෂ්ටි දකින්න ඕනේ. අපි අර වචනෙට පටලවා ගත දීපු එක අදහසක් අල්ලගෙන ඒකේ ඉඳ ගියාම තමයි අවබෝධය ඉන්නේ නැත්තේ. මේ සම්මා දිට්ඨි කියන එක පූර්ණ වෙන්නේ කවද්ද? සම්මා දිට්ඨියෙන් පටන් ගත්තාම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පූර්ණ වෙන දවසක් එනවා. පූර්ණ වෙන දවස වෙනකම් ඉතින් එක පදයක් පූර්ණ කරලා ඊට පස්සේ දෙවෙනි පදේ පූර්ණ කරලා එහෙම යන එකක් නෙමෙයි. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයක් තියෙනවා නිවන් දකින්න. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියලා කියන මේ ආර්ය වශයෙන් ගන්න. ඒතකොට මොකද්ද මේ පෙන්වන්නේ? එතන පෙන්වුවා ඉතලාම සම්මා දිට්ඨි. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩලා ඉවර වෙන්නේ කවද්ද? අරිහත් ඵලයේ ලැබුවට පස්සේ. අරිහත් ඵලයේ ලැබීමත් එක්ක. එතකම වඩනවා. එහෙනම් සෝවාන් ඵලයේදී දැනගන්නවා මෙන්න මේකයි සම්මා දිට්ඨිය කියන්නේ. සම්මා සංකප්ප කියන්නේ මෙන්න මේ අදහසිනුයි. සම්මා වාචා කියන්නේ මෙන්න මේ ටිකයි. සම්මා කම්මන්ත කියන්නේ සම්මා ආජීව, වායාම, සති, සමාධි කියන්නේ මෙන්න මේවයි කියලා. කිසිම සැකයක් නැතුව ඒ වගේ දකින්නවා ඒ ටික. අත්දැකේ නෑ හැබැයි. ඒක පූර්ණ කරගන්න. මොකද කරන්න ඕන? ඉතින්ලම දකින්න කොටසක් තියෙනවා. ඒ දැකපු කොටස පිළිබඳව ඥාන, ප්‍රඥා, විද්‍යා, ආලෝක සියල්ලම සිද්ධ වෙනවා. ඒ මූලික වශයෙන් දැකීම. එතන පටන් ගන්න. ඒ දැකීම වර්ධනය වෙනවා. මොහොතක් ගානේ වර්ධනය වෙවි එනවා. අන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිලා පූර්ණ භවයටපත් වෙන දවසක් එනවා. අන්නේ ඉන්නේ අරිහත් ඵලයේ. වට්ට තුනක් කියලා පෙන්නනවා ඔබට. වෘත තුනක්. වැඩ පිළිවෙල තුනක් තියනවා කරන්න. ඉතින්ලාම ධර්ම ශ්‍රවණය කරලා සම්මා දිට්ඨි කියන එකටපත් වෙනවා. මාර්ගයටපත් වුණා. ආරම්භ වුණා. ඉදන් දුක්ඛ නිරෝධගාමිනී පටිපදා අරිය සත්‍යන්ති මේ භික්ඛවේ පුබ්බේ අනුනුසුතේසු චක්ඛුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඥා උදපාදි ආලෝකෝ උදපාදි. කාගෙන්වත් අහගන්නේ නැතුව ලෞතර බුදු පියාණන් වහන්සේ තමයි උතෙන්ටපත් උනේ ඉස්සෙල්ලා. මේ පළවෙනි පත්විය. මෙන්න මේකයි දුක්ඛාරිය සත්‍ය කියන්නේ. මෙන්න දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍ය කියන්නේ කියලා දැක්කා. අර සම්මා දිට්ඨිය ආදී වශයෙන් මාර්ගාංග 8. හැබැයි ඉවර වුණේ නෑ වැඩි. ඒ දැකීම පූර්ණ වෙන දවසක් එනවා. මොකද්ද? සංකෝ පනිදාන් දුක්ඛ නිරෝධගාමිනී පටිපදා අරිය සත්‍යන්ති මේ අරිය සත්‍යං භාවී සබ්බන්ති මේ භික්ඛවේ පුබ්බේ අනනුසුතේසු ධම්මේසු චක්ඛුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඥා උදපාදි ආලෝකෝ උදපාදි දෙවෙනි කාරණය. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නිකන් දැක්කම මදි. මේක භාවිතා කරන්න ඕනේ. භාවී තබ්බන්.
අය භාවනා කරනවා කියලා ගත්තෙත් ඔය වචනේ. යලි යලි භාවිතා කරන්න ඕන. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ භාවිතා කරන්නේ කොතනින්ද? සම්මා දිට්ඨිය ගත් කල්හි මුළු මාර්ගයම ගත්තා වෙනවා. විග්‍රහ කරලා පෙන්නනවා. එවනම් මොකද්ද අපි ගත යුත්තේ? සම්මා දිට්ඨිය. සම්මා දිට්ඨිය කුමකින්ද ගන්නෙ? ප්‍රඥාවෙන්. දහම් නුවණින්. එන සම්මා දිට්ඨිය ඇති වෙන්න මොනවද කරන්න ඕනේ? දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානං. අයං උච්චති භික්ඛවේ සම්මා දිට්ඨි කිව්වා. මේ සම්මා දිට්ඨිය පූර්ණ වෙන්නේ අරිහත් ඵලයට යනකම් භාවයේ තබ්බන්ති වඩන්න ඕන. එන අන්න වඩනකොට මොකෙන්ද වඩන්නේ? සම්මා දිට්ඨිය වඩන්නේ ඥානෙයි. කුමන ඥානෙයිද? මේ දුකයි කියලා දකින ඥානිය ඕනේ. මේ දුක්ඛ සමුදයයි කියලා දකින ඥානිය ඕනේ. මේ දුක්ඛ නිරෝධයයි කියලා දකින ඥානිය ඕනේ. මෙන්න මේකයි ඒකට ප්‍රතිපදාව කියලා දකින ඥානිය ඕනේ. මෙන්න මේ සිව්සස් දකින නුවණ තියෙනවා. මට එහෙම පුළුවන් මන්ට තේරෙනවා කියවට හරියන්නේ නැහැ ඒකයි. යලි යලි සිහි කරන්න ඕනේ. යලි යලි විමර්ශනය කරන්න ඕනේ. යලි යලි විනිවිද බලන්න පුරුදු වෙන්න ඕනේ. අන්නේ බලන්න මොකද වෙන්නේ? අන්නත් සම්මාදිට්ඨිය කියන එක භාවිතා කරලා යනකොට අන්න වැඩෙනවා. ඊළඟ මේ සම්මාදිට්ඨිය කියන එක නිවන් දක්නා තුරුම පූර්ණ කරන තුරුම අරිහත් ඵලයටපත් වෙන තුරුම වැඩි යුක්තා. ඒක දෘෂ්ටිය සම්මාදිට්ඨිය. මේ සම්මාදිට්ඨියේ කොටස් දෙකක් තියෙනවා. සම්මාදිට්ඨිය දෙආකාරයි. එතකොට මහා චත්තාරීසක සූත්‍රයේ විග්‍රහ කරනවා මේ සම්මාදිට්ඨිය දෙආකාරයි කියලා. එකක් ලෞකිකයි. ඒ කෙලෙසුගේ යුක්තයි. සුගතියට හේතු වෙන සම්මාදිට්ඨියක් තියෙනවා. අනික ලෝකෝත්තරයි. ඒක නිවනට හේතු වෙනවා. ඒ තව සම්මාදිට්ඨිය. මේ දිට්ඨි තෝරා ගන්න හුඟක් විග්‍රහ කරලා තෝරා ගන්න අපිට අවශ්‍ය මේක තෝරා ගන්න ඕනේ. ඔය අවශ්‍ය මේක තමයි අපි දැන් මේ කියන්නේ. දිට්ඨිය අතරින් අවශ්‍යම දෘෂ්ටිය. එතන මොකද්ද මේ කිව්වේ? අවශ්‍ය මිත්‍යා දිට්ඨියක් තියෙනවා. මිත්‍යා දිට්ඨිසේ දැනගන්න. සම්මා දිට්ඨිසේ දැනගන්න. සම්මා දිට්ඨිය දෙආකාරයි කියලා දැනගනි. එකක් ලෞකිකයි කෙලෙස් සහිතයි. සුගතියට හේතු වෙනවා ලෞකිකත්වයට හේතු වෙනවා. ලෞකික සුගතියට හේතු වෙනවා. අනික් සම්මා දිට්ඨිය ලෝකෝත්තරයි නිවනට හේතු වෙනවා. එහෙනම් දැන් කීයක් පෙන්නුවද? අපි සම්මා දිට්ඨි කියපුවා යහපත් දැකීම, හරි දැකීම, නිවැරදි දැකීම කියලා පද තුනකින් ඕක විග්‍රහ කරලා ඉවර වෙනවා. තේරුණාද? මේ විස්තරේ කියලා ඉවරනකොට බලන්න යහපත් දැකීම, නිවැරදි දැකීම, හරි දැකීම කියන වචන තුන කවුරුත් අහලා තියෙනවා කාලෙක ඉඳලා. ඔය වචන තුන අහනකොට තේරිච්ච වැටහීමක් තියෙනවා. දැන් මේ විග්‍රහ කළාට පස්සේ මේ කියන සම්මාදිට්ඨිය කියන අදහස වැටහුණාද ඒ වචන තුන කොච්චර අහලා තියෙනවද කියලා තේරුම් ගන්න හිතලා බලන්න. ඒතකොට බොහොම වැදගත් දෙයක් වැටහි. යහපත් දැකීම, හරි දැකීම, නිවැරදි දැකීම, සම්මාදිට්ඨිය. ඔන්න සිංහලේ තෝරලා තියෙන වචන තුන. අපිට ඕනේ තෝරනවා නෙමෙයි මේ. ගැඹුරු අටුවාවල තියෙන හරිය තමයි මේ විග්‍රහ කරලා දෙන්නේ. එනනම් මේ සම්මාදිට්ඨිය කියන වචනේ පෙන්නපුවාම මහා චත්තාරීසක සූත්‍රයේ පෙන්නලා තියෙන එක ක්‍රමයක්. දැන් මෙතන සම්මාදිට්ඨිය පිළිබඳව දැකිය යුතු ආකාරය බලන්න. සම්මාදිට්ඨිය කොච්චර දකින්න ඕනද?
මිච්ඡා දිට්ඨිය හැටියට දකින්නවල. සම්මා දිට්ඨිය හැටියට දකින්න නම් ඒක දෙආකාරයි කියලා දකින්න ඕනේ. එකක් ලෞකිකයි කෙලෙස් සහිතයි සුගතියට නම් හේතු වෙනවා. නිවන් දකින්න නෙමෙයි. අනික ලෝකෝත්තරයි නිවනට හේතු වෙනවා. එහෙනම් නිවන් දකින්න හේතු වෙන්නේ මොන සම්මා දිට්ඨියද? ඒකත් දකින්න ඕනේ. එහෙනම් මේ සම්මා දිට්ඨිය දෙආකාරයි කිව්වේ ඒකයි. දැන් ලෝකේ සම්මා දිට්ඨිය මොකද්ද? මිත්‍යා දිට්ඨිය මොකද්ද? දස වාස්තුක මිත්‍යා දිට්ඨිය. මොකක්ද ඒ කිව්වේ? ඔය දන් දුන්නට වැඩක් නැහැ. අද බොහෝ බෞද්ධ පින්වත් පිරිස අතරත් එක්තරා වැඩි පඬිතුයෝ ළඟ අදහසක් තියෙනවා. මොකක්ද? නිවන් දකින්න දන් දීලා වැඩක් තියෙන්නේ පින් කළා වැඩක් නැහැ. සසර දික් වෙන එකක් නෙයි. නිවන් දකින්න විදර්ශනා වඩන්න. පඬිත වචනයක් කියන. එහෙම කිනේ වෙලා හිටන් එක දෘෂ්ටියක් ගන්නවා. දැන් මොකද්ද මේ පෙන්වුවේ කියලා බලන්න එක. නත්ති දාන. දානේ විපාක නැහැ. මෙන්න ගත දෘෂ්ටිය. දන් දීලා වැඩක් නැහැ. ඕවා කරලා වැඩක් නැහැ. දැන් ඕක පොඩ්ඩක් හොඳට හිතලා බලන්න මේ එක එක තනින් තනි යනවා විස බීජ. ඊළඟටම වැඩි පඬිත වුණාට පස්සේ සමහර අය කියනවා ඔය මේ ලෞකික පින් ඕවා කරලා වෙන්නකෝ ආමිසනේ ප්‍රතිපත්ති පුරහල නිවන් දකින්න. ඔය පොඩි උන්ගේ ඒවා. ඔහොම කතාත් යනවා. දන් දීලා වැඩක් නැහැ. අපි නෑ යන්නේ. පෙලකයි සිල් අරගෙන වැඩකුත් නැහැ කියන දර ඉන්නවා. නැති දාන මේක දෘෂ්ටිය. මිත්‍යා දෘෂ්ටිය. මොකද්ද? දන් දුන්නට වැඩක් නැහැ කියන්නේ. දන් දීම පිළිබඳව යථාර්ථය හිතන්නේ නැහැ. ඒ බුදුරන් වහන්සේ නම් බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට කිව්වේ දන් දෙන්න. දන් දිය යුතුමයි. පින් කළ යුතුමයි. සුමනා සූත්‍රයේ පෙන්නනවා. සුමනාවනි දන් දිය යුතුමයි පින් කළ යුතුමයි. දෙවි වූවන්ටත් මිනිස්සු වූවන්ටත් ශ්‍රමණ වූවන්ටත් පින උපකාර වේ. සුමනාවනි දන් දිය යුතුමයි පින් කළ යුතුමයි. මා භික්ඛවේ පුඤ්ඤත්තම් භායිත් මානිනි පිනට බිය වෙන්න එපා. පින සසර ගමනට හිතෙනවා පිනට බිය වියල්ලා කියනවනේ. අවිද්‍යාවට බිය වෙන්න එපා කිව්වද බුදුරජාන් වහන්සේ. අවිද්‍යාව තරම් ඝනාන්ධකාරය තව නෑ ඉක්මන් කරලා ගොඩ වියල්ලා ඔකින් කිව්වා. මානි පිනට නම් බිය වෙන්න එපා කිව්වා. මේ පින්කොල සසර දික් වෙනවා කියලා මොට්ට කතාවක් කියන අය ඉන්නවා. කාගෙන් අහලාද මොනවද ඔය කියන්නේ? අන්න මිත්‍යා දෘෂ්ටි. මොකක් නිසාද එහෙම කියන්නේ? නත්ති දානං නත්ති ඉත්තං ආදි වශයෙන් පින දානේ විපාක නැහැ. ඒ වගේම පිළිය යුත්තේ එහෙම පුදනවා නම් එහෙම විපාක නැහැ. ඉත්තං කියන වචනේ පෙන්නනවා එකක්. ඉතින් ඔකට කියන්නේ පූජාවේ විපාක නැහැ කියන එක තමයි සිංහලට තෝරලා තියෙන්නේ. නැති ඉත්තං කියන වචනේ තවත් ගැඹුරට තියෙනවා වචනේම නිරුක්තිය ගත්තොත්. ඊටු කිරීම අපේ වචනේ. ඉත්තං කියලා වචනයක් තියෙනවා පාළියේ. ඉෂ්ට කියලා වචනෙකුත් කියනවා. ඉත්ත එක ළඟ යන වචන. යුතුයකම් ඉටු කරනවා කියලා එකක් තියෙනවා. ඔය බොරු කතා මොන යුතුයකම්? උන් හැදුවේ කොහොමද? හැදුනා මිසක් උන් හැදුවේ ළමයි. දෙමාපියන් මොනවද සලකන්න තියෙන්නේ? උන් අපි හදන්න හැදුවේ උන්ට ඕනේ කරගත්තා මිසක් අපි හැදුනා. මෙහෙම කතාවක් කියනවා. යුතුයකම් ඉටු කිරීම වශයෙන් දෙමාපියන්ට සලකනවා කියන එක ඒක බොරු කතාව වැඩක් නෑ. දැන් මේ කතා හදක් ගත්තාම අන්න නැති ජිට්ටා පූජාවේ විපාක නෑ කියන එක තමයි ඔක පෙන්නලා තියෙන්නේ. යුතුයකම් ඉටු කිරීම වෙලා විපාක නෑ කියන එකයි අදහසේ.
නැත්තේ හුදා අනික. මොනවද මේ පෙන්නන්නේ? හුතාව සීසී කියලා හැම තියෙන්නේ. ඔය හෝම පූජා කියලා හිතන් කියන්නේ ඒවට. ඒ කියන්නේ මොනවද ගන්න? අමෘතයේ සමග සම්බන්ධ වෙන්න කියලා කරන පූජා තියෙනවා. හෝම පූජා. අමෘතය හුවමාරු කරගන්න. ඒ කාලේ වචන. හුවමාරු. හෝමයි. දෙවියන්ට යමක් දීලා දෙවියන්ගේ ළමක් ලබා ගන්න. අමෘතය ඉල්ලනවා. නොවැරෙන දෙයක් ඉල්ලනවා. ඉතින් බබුණන්ගේ වැඩ. බබුණා විතරක් බබුණෝ ඒක කළාට ඔය හුවමාරු කියන වචනේ එහෙනම් හෝම කියන වචනේ බබුණන්ට විතරක් අයිති ඒ පූජාට විතරක් කියන එකක් නෙමෙයි. ඊටලා ගැඹුරු හරියක් තියෙනවා. ඒවා කරනකොට අපි යම දැනුමත් වෙනවා. සුත වෙනවා. ඒ වගේම අපි යම් කිසි දෙයක් පිළිබඳව දැනුවත් වෙලා අපිට යමක් ගනුදෙනු කරගන්න, සකස් කරගන්න, ඉදිරියට වඩා ගන්න යමක් ඕන නම් ඒකෙන් ප්‍රයෝජනට ගන්න. බමුණෝ ඒ විදිහට ප්‍රයෝජනට ගත්තේ මොනවද? බ්‍රාහ්මණ ළඟට යන්න කියලා බ්‍රාහ්මණට පූජා පැවැත්තුවා. බ්‍රාහ්මණගේ ආශිර්වාද ඉල්ලුවා. බ්‍රාහ්මණ සමග හෝමාරුවක් කරගන්න හැදුවා. හෝමයක් කරගන්න හැදුවා. නමුත් මේ සිව්පසෙන් අපෝපස්ථාන කරලා යම් කිසි කෙනෙක් උන්වහන්සේලාගෙන් ආශිර්වාදات ලබනවා. උන්වහන්සේලාගෙන් ධර්මයක් අහනවා. මේවත් හෝම තමයි. තමන්ට පුළුවන් දේ තමන් දීලා අප්‍රමාණ වටිනා දේ උන්වහන්සේලාගෙන් ලබා ගන්නා බුදු පියාණන් වහන්සේ දුන්න අනන්ත වටිනා ශ්‍රී සද්ධර්ම ආශිර්වාද. මෙන්න මේ වගේ. ඔය නැත්තේ හොතන් කිව්වහම දකින්න ඕන ඔය විදිහට හෝම පූජා. ඒ වගේම දාන විපාක යුතුයකම් ඉටු කිරීම ඒ වගේම හෝම පූජා. එතකොට ඔය කියනා වූ දේවල් වල විපාක නැහැ කියලා අදහස් කළොත් එහෙම. ඒකේ ප්‍රතිඵලයක් නැහැ. එහෙම දේවල් වල වැඩක් නැහැ. ඔය අදහස ගත්තොත් එහෙම. අන්න අර කියන දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය කියන එකට වැටෙනවා. අපි සැප විඳිනවා දුක් විඳිනවා කියලා දෙකක් වෙනවා. ඕවට පෙර කොහොම කර්ම බලපෑමක් නැහැ කියලා කියනවා. ඒක සාමාන්‍ය දෙයක්. අන්න අදහසක් ගන්නවා. පෙර අපි ආදී පිළිබඳව අතීතයේ පිළිබඳව ගැඹුරු නුවණක් එහෙම දැකීමක් නැති සාමාන්‍ය මේ භෞතික කියන මට්ටමේ තියෙන අදහසකින් අදහස් කරන අය ඔය ගස්කොළන් උත් එහෙම වෙන්නේ. ඒවත් අවුවට දැම්බෙන්නේ, පිච්චෙන්නේ, කැඩෙන්නේ, විදෙන්නේ, අතු කැඩෙන්නේ. ඊ පව් කරලා තර්කවාද කියනවා. එහෙනම් මිනිසුත් ඒ වගේ ගස්කොළන් වගේ හැදෙනවා, වැඩෙනවා, පෝර ගන්නවා, ජලය ගන්නවා, වාතය ගන්නවා. ඉතින් අපිත් ඔය ටික ඉන්නේ අපිට වෙනස තියෙන්නේ අපි ඇවිදින හොයා ගන්නවා. ගස්කොළන් පොළොවේ එක තැන ඉඳලා හොයා ගන්නවා. ඒ වගේ නිකන් තර්කවාද කියනවා. ඒකත් පස්සේ කාලෙක විග්‍රහ කරලා දෙන්න ඕන ප්‍රශ්නයක්. මෙන්න මේ වගේ. ඔය එකක්වත් එහෙම කර්ම විපාකයන් නිසා සිද්ධ වෙනවා නෑ. අපි සැප විඳිනවා දුක් විඳිනවා කියන එකක් ලෝක සත්‍යයට හම්බ වෙන්නේ. කරගත්ත පින්පව් නිසා හටගන්නේවා නෙමෙයි කියලා. එහෙම දෙයක් නෙමෙයි කියලා ගණන් ගන්න නැතුව ඔහොම අදහසක් ගන්න. අර නැත්te සුකර දුක්කටානම් කම්මානම් ඵලං විපාකං කිව්වේ ඒකයි. සැප දුක් කර්මයන්ට හේතු වෙන කර්ම ඵල විපාක නැහැ. මෙන්න මේ සුඛයට හේතු වෙන්නා වූ කර්මයන් මේකෙන් සුඛ විපාකයක් එනවා. මේක දුක්ඛයට හේතු වෙන්නා වූ කර්ම වේගයක් මේකෙන් දුක්ඛ විපාකයක් ඇති කරනවා. මේක පිළිගන්නේ. මෙන්න මේවා දසවස්තුක මිත්‍යා දෘෂ්ටියට වැටෙනවා. මව් කියලා විශේෂ පුද්ගලයෙක් නැහැ. ඒ විශේෂත්වයක් තියන්න කෙනෙක් නැහැ. පිළිගන්නේ මව් ගුණේ පිළිගන්නේ. පිය ගුණේ පිළිගන්නේ.
නත්ති මාතා නත්ති පිතා කිව්වෙත් ඒකයි. ඔය මැරිලා උපදින අය ඕපපාතික සත්තු. එහෙම ඉවුන්නේ නැහැ. මේ මලා ඉවරයි. දැන් ওই විදිහට අදහස් ගන්න. මෙලොවක් පරලොවක් කියලා දෙයක් නැහැ. එහෙම එකක් නැහැ. ඔය මිනිස්සු හදාගත්තේ අඛණ්ඩ සූත්‍රය. ඔහොම අදහස් ගන්න. ඒ වගේම ඕවා හරියට ඥානයකින් දැනගෙන සිව් නුවණකට පෙනිලා වැටහිලා පෙන්වා දෙන්න දිවස් ඇති එවඳු මහාන බමුණෝ නැහැ බොරුකාරයෝ. ඛණ්ඩ සූත්‍ර හදාගත්තේ. ඔවුන් කියන්නේ කපටිකම් බොරු. මනෝ විකාරකාරයෝ පිස්සෝ. ඔහොම අදහස් ගන්න. මෙන්න මේ 10කට කියනවා දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය. එන දසවස්තුක මිත්‍යා දිට්ඨිය කියන්නේ ඒකක්. සක්කාය දිට්ඨිය කියන්නේ ඊට වඩා වෙනස් එකක්. ඒක ගැඹුරුයි. සක්කාය දිට්ඨිය වෙනම තෝරා ගන්න ඕනේ දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය වෙනම තමයි දෘෂ්ටි තෝරනකොට කොච්චර විග්‍රහයක් තියෙනවද? එතකොට අපි ඉස්සෙල්ලා මේ සම්මා දිට්ඨිය කියන වචනේ තෝරා ගන්න යනවා නිවන් දකින්න අවශ්‍ය එක. සම්මා දිට්ඨිය කිව්වහම දැන් මිත්‍යා දිට්ඨියසේ දැනගනි. දැන් ඕක අහලා දැනගත්තා නම් මේකටනේ මිත්‍යා දිට්ඨිය කියන්නේ. ටිකක් දැනගත්තා. එහෙනම් සම්මා දිට්ඨිය කියන්නේ මොකක්ද? සම්මා දිට්ඨිය දෙආකාරයි කියලා දැනගනි. එකක් ලෞකිකයි කෙලෙස් සහිතයි. සසර ගමනට හේතු වෙන එකක් කි. අනික ලෝකෝත්තරයි නිවනට හේතු වෙනවා. මේ දෙක මොකක්ද? ඒකත් දැනගන්න. අර ඉස්සරහේ දෘෂ්ටි අනිත් පැත්ත තමයි සම්මා දිට්ඨියේ ලෞකික පැත්ත. දාන විපාක තියෙනවා. දානි නිසා ලැබීමක් ඇති වෙනවා. පෙර දන් දීපුවාට හේතු ඵල වශයෙන් අද ලැබීමට හේතු වෙනවා. හේතු වාසනා ලැබෙනවා. ඒක එහෙම දකින්න යම් කිසි උතුමන් කිව්වා පිළිගන්න. මේක සම්මා දිට්ඨිය. හැබැයි නිවන් දකින්නේ නැහැ. උපනිශ්‍රේ නෑ කියන්නේ. නිවන් දකින්න එල්ල කරලා යන්න එකක් තියෙනවා. ඕවා නිවන්ට උපනිශ්‍රේ වෙන ආධාර විනයවත් ආධාර කරගන්න ඕනේ. දැලි පිහියේ පැත්තක තිබුණාට කේස් රවුළු බාන්න බෑ. බැවින්නේ නැහැ. දැලි පිහියේ පැත්තක තිබුණාට කාගේවත් ඇඟ කැපින්නේ බෙල්ල කැපින්නෙත් නැහැ. පාවිච්චි කරපු හැටියට ඒක වෙන්නේ. මෙන්න මෙයාගේ යම් කිසි කෙනෙක් පින් කරගත්තා කියලා දන් දුන්නා කියලා. නිවන් දකින්නෙත් නැහැ. ඒකෙන් පිනක් ලැබෙනවා. හැබැයි උපනිශ්‍රේ කරගන්න එක වෙනම කතාවක්. බුදුරන් වහන්සේ පෙන්වුවේ ඒවා දෙන්න ඕනේ කියලා මොකක් නිසාද? දීලා නිකන් ඉන්න නෙමෙයි. අපිට අවශ්‍ය වැඩේට ආධාර කරගන්න, උපනිශ්‍රේ කරගන්නයි. නිවන් දැකීම. ඔන්න නිවන් දකින්න උපනිශ්‍රේ කරගන්න පින් කරන්නත් පුළුවන්. ඒව නැත්නම් මේ ලෝකේ ආස්වාදය විදෙවි සැරිසලසලා යන්නත් පින් කරගන්න පුළුවන්. ওই දෙකටම පින් කළ හැකියි. ඉතින් ධර්මාභෝධයේ තියෙන කෙනෙක් පින් කරගන්නේ නිවනට උපනිශ්‍රේ වෙන්නේ. ඒක තේරුම් ගන්න කරන්න ඕනේ. ඒක තමයි බුදුරන් වහන්සේ වර්ණනා කරෝ කියන. ලෝකේ සැරිසලසලා ආස්වාද විදෙවිඳ පිනක් ගැන කිව්වා එක්කෙනෙක්. කවුද? මාරදීව පුත්‍රයා බුදුරන් වහන්සේට බුදු වෙන්න ඉස්සෙල්ලාත් ඇදී කියා හිටියා. ස්වාමීනි ඔය සිවුර දාගෙන තවුස්දාන කරක දුක් විඳින්නේ මොකටද? හොඳට පින්දහම් කරන්න. කොච්චර හොඳද? ඔබට හේතු වාසනා තියෙනවානේ. සක්විති රජ වෙන්න. මෙන්න මේකෙදි ඔය ඔබගේ තුච්ච නිදිත පිනේ මට ඇති වැඩක් නැහැ කියලා. අන්න එකත් අයින් කළා. ඒව අයින් කළා බුදුරන් වහන්සේ එකක් වඩන්න කියනවා. මොකද්ද මේ කිව්වේ? නිවනට උපනිශ්‍රේ වෙන යම් පිනක් තියෙනවා බුදුරන් වහන්සේ ඒකට ප්‍රශංසා කළා. කෑදරකමට ලෝකේ ජරාව කකා මේ ඇසරිසරසලා ඉන්න කාම ලෝකේ කාම මුක්තියට පින් කරනවා නම් ඔක තුච්චයි නින්දිතයි කියන. ඒවා හොඳව නෙමෙයි. ඉතින් එහෙම වෙනසක් තියෙනවා. ඒ තුච්ච නින්දිත කියලා අයින් කළේ උන්වහන්සේ ලෝකේ ඇරිසරා යන්නේ සැප විඳින්න කරන පින්. ඒකේ මට ඇති වැඩක් නැහැ. ශ්‍රාවකයන්ට පෙන්නවා නිවන් මාර්ග දැකීමට අවශ්‍ය කරන පින් කරගන්න. ඒකට උපනිශ්‍රේ නිවා කරගන්න. දැන් මෙන්න මේකෙන් දකින්න මේ දසවස්තුක මිත්‍යා දිට්ඨිය අනිත් පැත්ත විදිහට ගත්තහම
ලෞකික වශයෙන් ගත්ත සම්මා දිට්ඨිය ඔන්න ඕකයි. රසවත්තුක මිත්‍යා දෘෂ්ටියෙන් වෙන් වෙලා ඒක අනිත් පැත්ත යහපත් පැත්ත දකින්න එක. දානි විපාක තියෙනවා, යුතුයකම් ඉටු කිරීම වල හෝම විපාක තියෙනවා. ඒ වගේම යම් කිසි ගනුදෙනුවක් වශයෙන් කරගන්න හෝම පූජා, පුද පූජා වල විපාක තියෙනවා. එතකොට ඒ වගේම මවුට සැලකීම, පියාට සැලකීම, යුතුයකම් ඉටු කිරීම මේ විපාක තියෙනවා. බොහොම හොඳ දේවල්. ඊ ආදි වශයෙන් අර කිව්ව 10ම ඒ අනිත් පැත්තට ගන්න. මෙන්න මේක තමයි ලෞකික සම්මාදිට්ඨිය. එහෙනම් දෘෂ්ටි කියන වචනේ තුන් දෙපොලක දැන් උතන කිව්වා. මොකද්ද මිත්‍යා දෘෂ්ටි කියන එකේ දෘෂ්ටි කියවුණා. සම්මාදිට්ඨිය දෙආකාරය කියන එකෙන් ලෞකික සම්මාදිට්ඨි කියන එකේ දිට්ඨි කියලා තව එකක්. මේ දිට්ඨි කියන වචනේ කොච්චර විග්‍රහ වෙනවද? තනින් තනින් ඉදෙන හැටි. ලෝකෝත්තර වූ නිවනට හේතු වෙන සම්මාදිට්ඨියක් තියෙනවා. ඒක මොකද්ද? අන්න ඒක තමයි දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥානං, අයං උච්චති භික්ඛවේ සම්මා දිට්ඨිය කිව්වේ අන්නේ. මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ මේකයි කියලා. දකින්න සම්මා දිට්ඨිය සම්මා දිට්ඨිය. මෙන්න මෙහෙ සම්මා දිට්ඨිය බෙදෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔන්නේ කාරණා තුන දැනගත්තා. මෙන්න මේකට කියනවා සම්මා දිට්ඨිය පිළිබඳ සම්මා දිට්ඨිය. තවත් එකක්. සම්මා දිට්ඨිය කියවල ඒක පිළිබඳ සම්මා දිට්ඨියක් තියෙනවා. සම්මා දිට්ඨිය පිළිබඳ සම්මා දිට්ඨියයි ඒක. මොකද සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද කියලා දැක්කහම තුන් ආකාරයකින් දකින්න. මිත්‍යා දෘෂ්ටිය දකින්න ඕනේ. සම්මා දිට්ඨිය දෙආකාරයි කියලා දකින්න ඕනේ. ඒ දෙආකාරයේ මේ කියලා දකින්න ඕනේ. දැක්කහම යම් කිසි දැකීමක් පහළ වෙනවා. දහම් පිළිබඳ. අන්න ඒක සම්මා දිට්ඨිය. එහෙනම් නිවන් දකින්න සම්මා දිට්ඨිය උනොතෙන්දී එන්නේ. කාරණා තුනක් සම්මාදිට්ඨිය කියන වචෙන්ට අයිති කාරණා තුනක් පිළිබඳ දැනගත්තාම හටගන්න සම්මාදිට්ඨියක් තියෙනවා. මෙන්න මේක නිවන් දකින්න අවශ්‍ය කරන සම්මාදිට්ඨිය. ආයි කාගෙන්වත් අහන්න ඕනේ නැහැ ඊට පස්සේ නිවන් දකින්න දැකිය යුත්තේ මොකද්ද කියලා. පූර්ණයි. යහපත් දැකීම, හරි දැකීම, නිවැරදි දැකීම කියන වචන තුනක් අපි කාලයක් ඉඳන් අහගෙන ඉනවා. දැන් පොඩ්ඩක් හිතලා බලන්න මේ කිව්ව පොඩ්ඩ තේරුණාද? සම්මාදිට්ඨිය තෝරාගෙනද හිටියේ? හැබැයි ධර්මයේ තෝරන්න බැරි වුණාට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තේරුම් ගිය කෙනාට සම්මාදිට්ඨිය තියෙනවා. ওই ටික ඔක්කොමත් එනවා. විග්‍රහ කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා සංවේගයටපත් වෙන්න නම් මෙච්චර කාලෙ අපි සම්මාදිට්ඨියවත් දන්නේ නැතුව හිටියා. අපරාධේ සිල්ලර ගත්තා අපි කොහෙද යන්න ගියේ කියලා හිතා එහෙම හිතන්න එපා. ඔය පදවැල් දැක්කේ නැතුවට ඔය දහම් විග්‍රහ කරන්නයි ඔවා කියන්නේ. ධර්මඥානිය දිනු කරගන්න. මේ ලෝකෙටයි සියල්ල අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි කියන එක තෝරාගත්තා නම් අසාර ලෝකෙක මොනවද එනවා හරයක් තියෙන කියලා වැටහුණා නම් ඔය ටික වැටෙනකොට ඔය කියන ඒවා ඔක්කොමත් ඔගේ තියෙනවා ඇතුලේ. විග්‍රහ කරගන්න බැරුවට. ඒ නිසා ඒ හැකියාව සම්මා දිට්ඨි සම්මා සංකප්ප ඔක්කොම තියෙනවා ඔය ටිකේ. ඔය මෙනී කරන මොහොතක. ඉතින් තෝරා ගන්න ඕනේ මේ විදිහට මේ විග්‍රහ කරන්නයි පෙන්නන්නේ. මේ මොකද දෘෂ්ටි කියන වචනේ විග්‍රහ කරන්න ඕනේ හින්දා මේවා පෙන්නන්නේ. එතකොට මේ කියනවා දෘෂ්ටිය සම්මා දිට්ඨි පිළිබඳ සම්මා දිට්ඨිය. ඊ ඔය විදිහටම සම්මා සංකප්ප පිළිබඳ සම්මා දිට්ඨියක් තියෙනවා. සම්මා වාචා පිළිබඳ සම්මා දිට්ඨියක් තියෙනවා. සම්මා කම්මන්ත සම්මා වායාම වාජීව සම්මා වායාම සම්මා සති. ඔතෙන්ටම සම්මා ආජීවයට යනකම් සම්මා දිට්ඨිය තියෙනවා. වායාමයයි සතියයි ඔය පහ නිසා හටගත්තා වූ සම්මා දිට්ඨියයි ඔය පරිවාර කරගෙන අන්‍යෝන්‍ය වශයෙන් සම්බන්ධ වෙලා තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන නිවන් දකින්නේ. හැදිලා තියෙන්නේ එහෙමයි. යම් කෙනෙක්ලා ක්‍රියාත්මක වෙන්නේ මේ විදිහට.
සම්මා සංකප්පසේ දැනගනි, මිච්ඡා සංකප්පසේ දැනගනි. සම්මා සංකප්ප දෙආකාරයි කියලා දැනගනි. එකක් ලෞකිකයි කෙලෙස් සහිතයි සතර ගමන්ට සුගතියට හේතු වෙනවා. අනික ලෝකෝත්තරයි නිවනට හේතු වෙනවා. මෙන්න මේ තුන දැනගත්තාම සම්මා සංකප්ප පිළිබඳ සම්මා දිට්ඨියක් පහළ වෙනවා. දැන් මේකක් දකින්න ඕනේ. මොනවද සම්මා සංකප්ප කියන්නේ? යහපත් කල්පනාව, හරි කල්පනාව, නිවැරදි කල්පනාව. දැන් තේරෙනවද? යහපත් කල්පනාව, හරි කල්පනාව, නිවැරදි කල්පනාව කියලා වචන තුනකින් කිව්වා. සම්මා සංකප්ප තේරුණාද? දැන් හිතලා බලන්න. මොකද්ද සම්මා සංකප්පසේ දැන මිච්ඡා සංකප්පසේ දැන. මොකද්ද මිච්ඡා සංකප්ප? කාම සංකප්පෝ, ව්‍යාපාද සංකප්පෝ, විහිංසා සංකප්පෝ අයං උච්චති මිච්ඡා සංකප්පෝ. කාම සංකල්පන. ඒ වගේම ව්‍යාපාද සංකල්පන. විහිංසා සංකල්පනා කිය. මෙන්න මේවට කියනවා මිච්ඡා සංකප්ප. එතකොට සම්මා සංකප්පේ දෙආකාරයි කියලා දැනගන්න. අව්‍යාපාද සංකප්පෝ අව්‍යාපාද සංකප්පෝ අවිහිංසා සංකප්පෝ. නික්කම්ම සංකප්පෝ. කාම සංකල්පේ ඒක අනිත් පැත්ත නික්කම්ම සංකප්ප. ව්‍යාපාදයට අව්‍යාපාද. විහිංසා සංකප්පේට අවිහිංසා. මෙන්න අවිහිංසා අව්‍යාපාද නික්කම්ම කියන. මෙන්න මේ කාරණා තුنين යුක්ත නම් ඒකට කියනවා සම්මා සංකප්පේ ලෞකික පැත්ත. ඔක දෙකක් තියෙනවා. ලෝකෝත්තර වෙන්න මොකද කරන්න ඕන? ඥානයෙන් ප්‍රඥාවෙන් අනිත්‍ය දුක්ඛ අනාත්ම විග්‍රහ කරලා තේරුම් ගත්තාම ලෝකෙට අයිති දල්ලු ස්වභාවය වැටහෙනකොට එයාගේ හිත තුළ ඇති වෙනවා. අපි අමුතියෙන් වඩන්න දෙයක් නැති ප්‍රඥාව නිසා පහළ කරන අව්‍යාපාදය, අවිහිංසාවක්, නික්කම්මයක්. අන්‍යයකට කියනවා ලෝකෝත්තර වූ සම්මා සංකප්පය. දැන් මෙන්න මේ විදිහට එතරම් ඔය කියනා වූ කාරණා තුන දැනගත්තාම සම්මා සංකප්ප පිළිබඳ සම්මා දිට්ඨියක් හටගන්නවා. ඒ වට කරලා සතියකුයි වායාමයකුයි කියන කාරණා තුනකින් පරිවාර කරගෙන තියනවා කියපෙන්නේ සම්මා සංකප්ප මාර්ගාංගය. හරි ගැඹුරු හරියක් ඔය පෙන්නන්නේ. මම එකක් දෙකක් පෙන්නුවේ මේ සම්මා දිට්ඨි විග්‍රහය යන්නේ හැටි. ඒ විදිහට සම්මා වාචා පිළිබඳ සම්මා දිට්ඨි. එතකොට මේ කම්මන්ත පිළිබඳ ආජීව පිළිබඳ කියන. මෙන්න මේ කාට සම්මා දිට්ඨි පස් ආකාරයක් වෙනවා නිවන් දකින්න. නිවන් මාර්ගයට තියෙන සම්මා දිට්ඨි. දැන් සම්මා කියන වචනයක් තියෙනවා. යහපත්, නිවැරදි, හරි. අපි ඔය වචන තුන තමයි සම්මා දිට්ඨි කියන එක භාවිතා කරන්නේ. යහපත් දැකීම, නිවැරදි දැකීම, හරි දැකීම සම්මා දිට්ඨි කියන එකයි ගත්තේ. දිට්ඨි කියන්නේ දැකීම නම් සම්මා කියන්නේ යහපත්, නිවැරදි, හරි කියන වචන තුනෙන් පෙන්නනවා. දැන් සම්මා වැටහෙනවද? යහපත් කිව්වොත්, නිවැරදි කිව්වොත්, හරි කිව්වොත් අපිට දිවන් දකින්න පුළුවන් එකක් වැටහෙයිද කියලා බලන්න ඕන. සම්මා කියන්නේ යහපත් කියලා ගන්නවා. යහපත් දේවල් කියලා මොනවා හරි අහලා තියෙනවා. අයහපත් දේවල් කියලාත් අහලා තියෙනවා. අපි අහලා තියෙනා වූ සුතයෙන් සුතකි අහපුවා, දැකපුවා තියෙනවා. දිට්ඨ සුත ඒවා පිළිබඳ දැනගත් ඒවත් අරගෙන ඒ පිළිබඳ විඤ්ඤාතියක් ගොඩනගාගෙන ඒකින් ගන්නවා පිළිතුරු ගන්න හදනවා. ලෝකෝත් නිවන් දකින්න මගට. දිට්ඨ සුත මුත විඤ්ඤාත කියන්නේ. ඒන් අරගත්තාම මොකද්ද වෙන්නේ අපිට? යහපත් කිව්වහම අදහස එන්නේ අන්නේ ඒ ටිකෙන් ගත්ත මේ ලෞකික අදහස. හරි කිව්වහම හරි වැරදි කියන එක පුංචි ළමිනුත් දන්නවා. මම ගණන් ඔක්කොම හරි කියලා උඩ පැන පැන එනවා පොඩි එක.
තව ඉතින් කට ඇදගෙන ඉන්නවා මම එකක්වත් නෑ වැරදි කිය. ඔක්කොම වැරදිමයි කිය. හරි වැරදි පුංචි ළමිනුත් දන්නවා ලෝකියෝ. මේවා හරි මේවා වැරදි. වැරදි වැඩ කරන්න එපා කියන. හරි වැඩ කරන්න කියන. ඉතින් හරි වැරදි එතනත් අදහසක් ගන්න. හැබැයි ඒවා එකක්වත් නිවන් මාර්ග නන් නෙවෙයි. හරි වැරදි කියන දේ ලෝකෙ විවිධාකාරයෙන් පෙන්නනවා. මේක ක්‍රමයක්. එහෙනම් අපි කොහොමද ගන්නෙ? හරි කියන වචනේ ගත්තාට සම්මා කියන වචනේ අර්ථය එනවද? කො වචනේ තියෙන නිරුක්ත පතේ. සම්මා කියන වචනේ නිරුක්ති පතේ ගන්න ඕන. අදහස කොහොමද කැටි වෙලා තියෙන එක වචනේ. එතකොට තේරෙනවා. සම්මා සමහර අය දොස් කියනවාට බබුණන්ගේ කෑලි අල්ලගෙන එක පදේ අකුරෙන් අකුරට කඩලා හිටන් අර්ථ පෙන්වන්න හදනවා කිය. අපි නෙමෙයි ඒක පෙන්වන්නේ ලෞතර බුදුරජාන් වහන්සේ රජ කියන වචනෙට අකුරු දෙකයි තියෙන්නේ. ඒ වචනේත් පෙන්වුවා. රාජ කියලා අකුරු දෙකක් නිර්තිපතයක් වශයෙන් උන්වහන්සේ විග්‍රහ කළා. අන්න ඒ වගේ සම්මා කියන වචනේ කඩන්න බැරි නෑ ජනතාව රංජනේ රජ අනික අතර කියවෙන්නේ. ජනතාව රංජනය කරනවා කියන එකයි රජ කිව්වේ. අකුරු දෙකට අදහස් එකක් ඇති වෙලා පදයක් හැදිලා නැද්ද? ලෝතර බුදු පියාණන් වහන්සේ අග්ගඤ්ඤ සූත්‍රයේ විග්‍රහ කරන එකක් ඒ මම කිව්වේ. ඉතින් ඒ වගේ ඔබ තේරුම් ගන්න ඕනේ. එහෙනම් සම්මා කරන්න බෑ කියලා කිව්වට ඒ බබුණන්ගේ වාසාවනුවයි ඒ කියන්නේ. ඒවා සංස්කෘතකාරයින්ගේ වැඩ. ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කරපු නිර්ති ක්‍රමයට බැලුවා නම් සම්මා හොඳට තේරෙනවා. මොනවද සංකරපුවාම වෙන්නේ? අපේ ආදී පැරණි අය නම් සංකලේ නෑ. සංකර වැඩ කරන්න එපා කිව්වා. ඔවා සංකර වැඩ. පදේ කාලයක් යනකොට ගෙනාවට ඊට ඉස්සෙල්ලා අදහස දැනගෙන ගෙනාවේ. සංකර කලේ නෑ. සංවර කළා. සංකර කලේ නෑ. සංවර වෙන්න. සංකර වැඩ කරන්න එපා. තවත් ආතල පුත්‍රයා කාලයයි දන්නවා. ඒ වචන දෙක ඉතල හරියට භාවිතා කළා. දැන් තමයි ඒවා මොකුත් නැත්තේ. දැන් ඉංග්‍රීසි පද කැලේ වලට අල්ලගෙන සෝරි එහෙම එනවා මිසක් ඔය වචනේ ඉන්නේ නැහැ. ඉතින් හොඳට තෝරා ගන්න ඕනේ. සංකර සංවර සම්මා වෙනවා එතකොට. සංවර වුණාම සම්මා කරගන්න ලේසි උපනිශ්‍රයයි. සංුණත් එක වරන්න ඕනේ. සංයව කරන්න ගියාම මොකද වෙන්නේ? සංබන්ධ වෙනවා. බැඳෙනවා. සම්පීඩ වෙනවා. පිඩු වෙනවා. සංයෝග වෙනවා. එකතු වෙනවා. එතකොට ඔය විදිහට ගියාම ලෝකේ හැදෙනවා. ඔය සංවලින් මා කියන මිදුනහම ලෝකෙන් මිදෙනවා. මා හෝතු ಜಾති ಜಾතින. මා මේ බාල සමාගම. මොකද්ද ඒ කිව්වේ? මිදෙනවා නොවෙනවා කියන අර්ථයේ මා කිව්වේ. මට බාල සමාගමයන් නොවේවා. එතකොට ಜಾති ಜಾතිවත් මට බෙබන්දක් නොවේවා. මා හෝතු ಜಾති ಜಾතින කිය. මේ දෙයක් ಜಾති ಜಾතිවත් වෙන්න එපා කිය. සංමා කරපුවා මොකද වෙන්නේ? සංගෝලෙ මිදෙනවා. සං අත්හැරලා දාන. සංහේවත් මේ ලෝකේ තියෙන ලෞකිකත්වයට හේතු වෙන්නේ. යමක් යමකින් අත්හැරින වැඩි මිදී යනවා. අන්න සම්මා. ආර්ය විනී සම්මා. යන ලෝක ආස්වාදීට ඡන්දරාගයේ බැඳි බැඳි යන මේ ආස්වාදයෙන් මිදෙන්න
යමක් හේතුකාරක වෙනවද? අන්න ඒවට සම්මා කියනවා. ඒකේ දැකිය යුත්තේ යමක්ද? ඒක සම්මාදිට්ඨිය. දැන් හොඳට තේරෙනවා සම්මාදිට්ඨිය. නිරුක්තිය ගත්තාම අදහස කිලින් වෙනවා. විග්‍රහ කොච්චර කළත් වැඩක් නැහැ තේරෙන්නේ. දැන් දිට්ඨි තෝරා ගන්නකොට සම්මාදිට්ඨිය තෝරා ගැනීමටයි ඔය කිව්වේ. හොඳට වැටහෙනවා එහෙම කිව්වා. එහෙනම් මොකද කරගන්න ඕනේ? සම්මාදිට්ඨිය වැටහෙන්න නම් සංකීර්ණට මේ කිව්වේ මොනවද? ලෝකෙට අයිතිය කොහොමද ගන්න? නිච්චයි සුඛයි අත්තයි සුභයි. මෙන්න අදහස් ගත්තා. දිට්ඨියෙන් සංඥාවෙන් චිත්තයෙන්. දිට්ඨි විපර්යාස සංඥා විපර්යාස චිත්ත විපර්යාස කියන මේ විපර්යාසයටපත් වෙලා විපරීතයන්ගේ. නිච්ච සුඛ අත්ත සුභ කියලා හතරක් ගන්නවා. අනිච්ච ඒවා නිච්චයි කියලා ගන්නවා. දුක්ඛ සුඛයි කියලා ගන්නවා. අනාත්ත අත්තයි කියලා ගන්නවා. අසුභ සුභයි කියලා ගන්නවා. අවිද්‍යාවෙන් තමයි කළේ. නිච්ච සුඛ අත්ත සුභ ඔය හතර ගත්තොත් එහෙම දෘෂ්ටියෙන් අර ගන්නවා. එතන ඒ වගේම සංඥාවෙන් චිත්තයෙන් අර ගන්නවා. ඔන්න විපර්යාස තුන් ආකාරයෙන් ගත්තොත් එහෙම මොකද වෙන්නේ? සංකීර්ණ තත්ත්වෙටපත් වෙනවා. එකතු වෙනවා ලෝකෙට. එහෙනම් මොකද කරන්න ඕනේ? ඔන්න ඕකෙන් මිදෙන්න ඕනේ. මිදෙන්න මොකද්ද දකින්න ඕනේ? ඥානෙන් දකින්න ඕනේ. ප්‍රඥාවෙන් දකින්න ඕනේ. ඔය නිච්චයි නිච්චයි කියලා හිතා ඉන්නේ අනිච්ච ඒවා කියලා. සුඛයි සුඛයි කියලා හිතා ඉන්නේ දුක්ඛ ඒවා කියලා දකින්න ඕනේ. අත්තයි අත්තයි කියලා හිතා ඉන්නේ අනත්ත ඒවා කියලා දකින්න ඕනේ. සුභයි සුභයි කියලා හිතා ඉන්නේ අසුභ ඒවා කියලා දකින්න ඕනේ. මෙන්න මේක දැක්කහම එකක් වෙනවා. මොකද්ද? යම් තැනක මේ ලෝකයයි කියන බැදීමට චන්දරාගයේ බැඳිලා හිටියේ යමකින්ද? අවිද්‍යාව නිසා ගොඩ නැගිලා තිබෙච්ච නිච්ච සුඛ අත්ත සුභ කියන මේ අදහස් හතර නිසා. දැන් මොකද්ද කරගත්තේ? අනිච්ච දුක්ඛ අනාත්ම අසුභ කියලා ප්‍රඥාවෙන් විද්‍යාවෙන් පිළිතුරක් දුන්නා. ඇත්ත ඕකයි. දැන් මොකද කරන්න ඕනේ? විමර්ශනය කියලා බලනකොට නෝනින් සී කියලා බලනකොට ඥානවන්තව බලනකොට පේන්න පටන් ගන්නවා ඇත්ත නේ. අපි ඉඳලා තියෙන්නේ මේකේ නමුත් ස්වභාවය මේකයි. ඔන්න ඔය ටික දැක්කනම් මොකද්ද වෙන්නේ? යම් තැනක බැඳිච්ච චන්දරාගයක් තියුණා නම් ඒකෙන් මිදිලා යනවා. ලෝකෙට බැඳුණු චන්දරාගයෙන් මිදෙනවා. ලෝකෙට බැඳලා තිබිච්ච චන්දරාගයේ නිසා තමයි සංවේලා හිටියේ. ඒකෙන් මිදුනහම සම්මා වෙනවා. අන්න සම්මා වුණා නම් මොකද වෙන්නේ? චන්දරාගයෙන් මිදිලා යනවා. ඒතර මොකද්ද වෙන්නේ? යම් තැනක බැඳීමක් තිබුණා නම් සංවේලා තිබුණාක වරනවා. සිදෙනවා. සුවයක් ලැබෙනවා. සංසිඳීමේ සුවය ලැබෙනවා. මොකද නිවන් සුවය. අන්න සම්මා වුණාම ලැබෙන්නේ. දැන් දෘෂ්ටිය මොකද්ද? ওই ටික දැක්කනම් නිවන් දකින්න සම්මා දිට්ඨිය දැක්කා. ওই දැකීම දැක්කා වාගේම දකින්න ක්‍රම තියෙනවා. අපි අර ඉස්සෙල්ලා කිව්වා ඥානයෙන් දකින්නවා, ප්‍රඥාවෙන් දකින්නවා, විද්‍යාවෙන් දකින්නවා, ආලෝකයෙන් දකින්නවා කියලා මෙහෙම ක්‍රම. ඒ දැකීම පූර්ණ භාවයටපත් වෙනවා විදිහට අධ්‍යක්. යමක් අත් කරගත්තා නම් ඒ තුලින් දකින්න ඕනේ. ඊටාම ලං කරලා දකින්න හරියට. අත්පත් කරගත්ත දෙයක තියෙන ස්වභාවය දකින්න මොකද වෙන්නේ අපිට? අත්දැකීම ලැබෙනවා.
එහෙනම් අපි තවත් අලුත් එකක් අල්ලන්න දෙයක් නෑ. අපි අල්ලාගෙන හිටපුවා බැලුවොත් එහෙම කොච්චරද? අපි සිහි කරලා බලන්නේ මොනවද මම අල්ලාගෙන ඉන්නේ. අන්නම් නෑ මේ ඔක්කොම ආද්‍යක බලහ මොකුත් අල්ලාගෙන නෑ කියවට හරියන්නේ ලෝක සම්මත. හිතෙන් අල්ලා ඉන්නවා කොච්චර තියනවද බලන්න ඕන. ගේ දොර ඉඩකඩම් දීපොළ අමුදරුවෝ යාන වාහන විල මුදල් ඔතනින් පටන් ගත්තාම නෑදෑය හිතවත්තු වැඩ පොළවල් කරපු කියපු දේවල් අතීතයේ කරපු දේවල් අනාගතයේ කරන්න බලාපොරොත්තු වෙන දේවල් දැන් කරන දේවල් අල්ලාගත්තේ කොච්චර තියෙනවද මම නම් මොකුත් අල්ලාගෙන නැහැ නිදහසේ ඉන්නේ කිව්වට කීයක් අල්ලාගෙන පොඩි එකා බලන්න යන්න බැරි වුණා දුව බලන්න යන්න බැරි වුණා පුතා බලන්න යන්න බැරි වුණා කාලෙකි හැරමිටි අරගෙනත් අල්ලාගෙන හිතේ ගතෙන් අල්ලන්නේ බොහෝම ටිකයි අප්‍රමාණයක් අල්ලන්නේ හිතේ ගතෙන් අල්ලගන්නේව ගත පරිහරණය ඒවන් නෙමෙයි ලෝකේ අල්ලන්නේ හිතෙන් අල්ලන්නේ ඔන්නේ හිතෙන් අල්ලාගෙන තියෙනවා කොච්චරද කියලා හොයලා බලන්න මෙනෙහි කර කර බලන්න ඕනේ විනිවිද යන්න නිවන් දකින්න ඕන නම් කර්මස්ථානයක් ඊළඟට එන්න එහෙම එපා ඔන්න ඔය ටික බලන්න පුරුදු වෙන්න මම මොනවද අල්ලාගෙන ඉන්නේ හිතේ දීපොරොලි කොච්චර අල්ලා තියනවද ඉඩකඩම් ගේ දොර කොච්චර අල්ලාගෙන තියනවද මගේ ඒතර ඇඳ පුටු කොට මෙට කොච්චර අල්ලාගෙන තියනවද ගහ කොළන් කොච්චර අල්ලාගෙන තියනවද හිතෙන් ගතෙන් නෙමෙයි මගේ ඇඳුම් කියලා කොච්චර අල්ලාගෙන තියනවද මේවා මගේ ඒවා මට ඕන හැටියට කොච්චර අල්ලාගෙන තියනවද එකින් එක බලන්න පුරුදු වෙන්න නිවන් දකින්න ඕන ඔන්න විදර්ශනාව විනිවිද ගිහින් බලන්න කර්මස්ථානෙ මිල්ලන්න දෙන්නේ නැතුව ඔන්න ටික බලන්න ඔක තමයි කර්මස්ථාන තමන් අල්ලාගෙන ඉන්නේ වෙන්නේ ඇයි මං අල්ලාගෙන ඉන්නේ නිත්‍යයි සුඛයි අත්තයි සුභයි කියන කාරණා හතරේ එකක් නිසා හිතලා බලන්න පුරුදු වෙන්න වැරදි ආකල්පයෙන් ගත්ත අදහස් හතරක් තියෙනවා ඔය නිසා තමයි අල්ලාගෙන ඉන්නේ ඒකෙන් හිත අත්හරින්න චන්ද රාගය අත්හරින්න තණ්හාවෙන් මිදෙන්න ද්‍රව්‍ය වස්තුවෙන් නෙමෙයි ද්‍රව්‍ය වස්තුව තියෙනවා තණ්හාවෙන් මිදෙනවා මගේ දුව මගේ පුතා මගේ අම්මා මගේ තාත්තා ඒක අදහසක් විතරයි ඒක ලෝක සම්මතයක් තියෙනවා මගේ පුතා නම් අත්හැරලා මම යන්නෙම නැහැ මගේ දුව අත්හැරලා මැරෙන්නේ මැරුණත් එනවා ඔකි පස්සේ මට නම් බෑ ඒක තනි වෙනවනේ හිතෙන් අල්ලලා මගේ අම්මා මගේ තාත්තා කොහොම හරි මන්න යන්නේ අමලොත් එහෙම ළඟට මෙහි එල්ලලා ඉන්න පොඩි උන් එහෙම හිතලා පුළුවන් අල්ලාගෙන මගේ භාර්යාව මගේ ස්වාමි පුරුෂයා අල්ලාගෙන කොහේ යනවද දන්නේ නැහැ මොනවා කරනවද දන්නේ නැහැ දැවි දැවි ඉන්නවා හිතෙන් අල්ලාගෙන ඕම අල්ලපුවා හිතලා බලන්න කොච්චර තියෙනවද ඉතින් මොකද වෙන්නේ අල්ලාගත්තාම ඇල්ලෙනවා හැලෙනවා ඒතර මොකද වෙන්නේ ගැටෙන්න පටන් ගන්නවා ගැට හැදෙනවා හිතේ ගැටලු ගැටෙනවා මුල් බැහැ ගන්නවා ඕකම ඒකට මුසෙදම හොය ඉන්නවා මුලා වෙනවා ඇලීමයි ගැටීමයි මුලාවයි ඔක්කොම එනවා අන්න අල්ලගන්න ගියාම නැතරපුවා මොකද වෙන්නේ ඇලීමේ මිදෙනවා ගැටීමේ මිදෙනවා මුලාවේ මිදෙනවා රාගක්ඛය නිබ්බාන ද්වේෂක්ඛය නිබ්බාන මෝහක්ඛය නිබ්බාන මේ ධම්ම අසංකත ඔන්න නිවන් දකින්න ඕන කරන්න ඕනේ අසංකතේ සකස් කරන්නේ සංකත ඉවරයි මේ ක්‍රමයේ තේරුම් ගන්න දැන් මේ තේරුම් ගන්න මේ දෘෂ්ටි ගැන විග්‍රහ කරන මේ එකක් ගැන විතරයි පෙන්නේ අපිට අත්‍යවශ්‍යකයි මේ විග්‍රහ කරන්නේ කොච්චර විග්‍රහ වෙන්න තියනද මේ දෘෂ්ටි කියන වචනේ ඉතින් මේකෙන් තේරුම් ගන්න අපි ඉතින් ගත යුතු දෘෂ්ටිය ඔන්නෝකයි ආත්ම දෘෂ්ටිය ඔය ඉතිසලා විග්‍රහ කරලා තියෙන නිසා අමුතුවෙන් කියන්නේ පැටිගත කරපුවා CD තැටි වල තියෙනවා හොඳට බණ පැය 3-4 විග්‍රහ කරපුවා තියෙනවා. සක්කාය දිට්ඨිය කියන්නේ මොකද්ද? ආත්ම දෘෂ්ටිය කිව්වේ මොකද්ද? අන්න ඒ ටික.
ඔය ඒකේ මෙහාට ගිය දසවස්තුක මිත්‍යා දෘෂ්ටියයි ඒ වගේම දසවස්තුක සම්මා දිට්ඨියයි ඒ වගේ නිවන් දකින්න අවශ්‍ය කරන අවශ්‍ය දෘෂ්ටියයි තමයි විග්‍රහ කරන්නේ. සමුගාත් කියන විග්‍රහ කරනවා නම් කියන්නේ සිවුම කියන්නේ. නමුත් ওই ටිකෙන් නැනනුවණින් යුක්තව මෙනෙහි කරලා තේරුම් අරගන්න කර්මස්ථාන හොය යන්න යන්න නැතුව ඉතින් මොකද්ද කරන්නේ? ඉඳගෙනද හිටගෙනද කරන්නේ? හිටගෙන හරි හිටගෙන හරි කමන්නේ නිදාගෙන හරි කමන්නේ සක්මන් කර කර හරි කමන්නේ සතර ඉරියව් පාත්තනේ කායික පහසුවට ඒ පහසුවට පාත්තනේ ගමන් ওই ටික හිතන්න පුරුදු වෙන්න. ඉතින් මම මොනවද අල්ලාගෙන ඉන්නේ කියලා හිතෙන් අල්ලා ඉන්නේවා බලන්න. බල බල අත්තර ගන්න විදිහට දකින්න. අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුභ වශයෙන් මෙනෙහි කරන්න පුරුදු වෙන්න. අසුභයි කියලා කිසි ඒයි කෙස් කැතයි ගදයි කියන්නේ නැතුව යමක් අනිත්‍ය නම් දුක්ඛ නම් අනාත්ම නම් සුභද අසුභද කියලා තීරණය ගන්න. අනිත්‍ය නම් දුක්ඛ නම් අනාත්ම නම් එක අසුභයි. නිත්‍ය නම් සුඛ නම් ආත්ම නම් කමක් නෑ සුභයි. එහෙම එකක් තියෙනවා අද ලෝකේ. ඒතොර වෙන්නේ ලෝකෙම අසුභයි කිය. සුභයක් නම් ලෝකේ නෑ කියලා දකින්න පටන් ගන්න. දැකීම පූර්ණ වෙනකන් මෙනෙහි කර කර බලන්න. අල්ලා ගන්න ගියාම තම විදින දුක් බලන්න. අත්තර පහල ලබන නිදහස සිහි කරන්න. යම් වෙලාවක නිදහස් මනසක් ඇති වුණා නම් ඒ මනසට හිත දිලා නිදහස් වෙලා ඉන්න. ඊට පස්සේ කායික පහසුව දැනෙනකොට සුසුම් හැර හැර ඒ ටික පිට කරලා දාන සමාධිය වැඩිලා බොහෝම ලස්සනට ඵලෙ ලැබිලා හිටියේ. ඉතින් එනිසා ඒක හොඳට තේරුම් අරගන්න අපි තවත් අවස්ථාවකින් තව වැඩිපුර විග්‍රහ කරගන්න බලාපොරොත්තු වෙමු. අද දවසේදී අපිට අවශ්‍ය වෙන අවස්ථා විවරයි. දැන් දානමාන පූජා සත්කාර ආදී කටයුතු කරන්න තියෙන වෙලාව බුද්ධ පූජෝ පහර ආදී පවත්වලා ඒ දානමාන කටයුතුන් පසුව අපි නැවත වරක් බලාපොරොත්තු වෙමු ඉතිරි දහම් සාකච්ඡා සෑම සියලු දෙනාට යහපතක් වේවා.